හරි. ගන්න MCQ එක. බලන්න මම අහලා තියෙනවා කාබෝහයිඩ්‍රේට් පිළිබඳ නිවැරදි ප්‍රකාශය තෝරන්න. සියලුම කාබෝහයිඩ්‍රේට් හරිද? ඔතන සියලුම කාබෝහයිඩ්‍රේට් කිව්වොත් එහෙම වැරදි. හරිද? දැන් මොනොසැකරයිඩ් නම් ඔක්කොම ඔක්සිහාරකයි. හරිද? ඒ වුණාට ඩයිසැකරයිඩ් වගේ ඒවා ගත්තොත් එහෙම ඒ සියල්ලම ඔක්සිහාරක වෙන්නේ. හරිද? ඔක්සිහාරක විදිහට ඩයිසැකරයිඩ් ගත්තොත් එහෙම ගන්න වෙන්නේ මෝල්ටෝස් ලැක්ටෝස් විතරයි. හරිද? කවුද එතකොට මේ සුක්‍රෝස් ඔක්සිහාරක වෙන්නේ නැහැ. එතකොට සියලුම කාබෝහයිඩ්‍රේට් කිව්වොත් ඒක වැරදි. හරි? මෙහෙම තිබ්බොත් නම් හරි. සියලුම මොනොසැකරයිඩ් ඔක්සිහාරක වේ කියලා තිබ්බොත් නම් ඒ ප්‍රකාශය හරි. ඊට පස්සේ සෑම කාබෝහයිඩ්‍රේට් එකම ග්ලයිකොසිඩික බන්ධන පවතී. දැන් කාබෝහයිඩ්‍රේට් කියද්දි මොනොසැකරයිඩ්, ඩයිසැකරයිඩ්, පොලිසැකරයිඩ් තුනමයි තියෙනවා. මොනොසැකරයිඩ් කියන්නේ නිකම්ම තනි අණුවක් විතරයි. තනි හරිද? ඩයිසැකරයිඩ් එකක් නැතිනම් මේ වගේ අණු දෙකක් එකට ග්ලයිකොසිඩික බන්ධනයකින් සම්බන්ධ වෙනවා. පොලිසැකරයිඩ් එකදී ගොඩක් සම්බන්ධ වෙනවා. හරි? ඒත් මොනොසැකරයිඩ් අණුවක් කියන්නේ තනි අණුවක්. මෙතන ග්ලයිකොසිඩික බන්ධන නැහැ. එතකොට ඒක වැරදි. සියලුම කාබෝහයිඩ්‍රේට් වල H-O අනුපාතය 2:1කි. ඔව් ඒකේ වැරද්දක් නැහැ. ජලයේ අනුපාතය තමයි තියෙන්නේ. H-O 2:1යි. හරි. සරලතම කාබෝහයිඩ්‍රේට් එකේ කාබන් පරමාණු 2කින් සමන්විත වේ. නෑනේ. මොනොසැකරයිඩ් තියෙන්නේ කාබන් පරමාණු 3 ඉඳන් 7 වෙනකම්. හරි. ට්‍රයෝස, ටෙට්‍රෝස, පෙන්ටෝස, හෙක්සෝස, හෙප්ටෝස කියලා කියනවා. හරිද? ඔන්නෝ තමයි මොනොසැකරයිඩ්. එතකොට ඒක වැරදි. 2 නෙමෙයි 3 ඉඳන් 7 වෙනකම් තියෙනවා. සියලුම කාබෝහයිඩ්‍රේට් සංයෝග මහා අණුවේ. නෑනේ නේ දැන් මොනොසැකරයිඩ් අණුවක් කියන්නේ ග්ලූකෝස් අණුවක් කියන්නේ මහා අණුවක් නෙවෙයිනේ. පොලිසැකරයිඩ් තමයි මහා අණු වෙන්නේ. හරි. එතකොට දැන් හරි උත්තරේ විතර ගන්න පුළුවන් ඉන්නේ උත්තරේ 3. ඊළඟට ප්‍රාග්නැස්ටික හා සූන්‍යෂ්ටික යන සෛල සංවිධාන දෙකටම පොදු මූලික ලක්ෂණයක් නොවන්නේ ඔය අහන්නේ උතන අර සෛලයකට පොදු ලක්ෂණයක් නෙවෙයි කියන්නේ සෛලයක් ගත්තොත් මේ ඕනම සෛලයකට පොදු ලක්ෂණයක් නොවන්නේ මොකද්ද කියලා. ප්‍රවේණික ද්‍රව්‍ය ලෙස DNA පැවතීම. හරි. ඔය ඕනම සෛලයක අනිවාර්යෙන් DNA තියෙනවාමයි. DNA RNA. හරි. DNA අනිවාර්යෙන් තියෙනවා ඕනම සෛලයක. ඒක නිවැරදි. ප්‍රාග්නැස්ටික සෛලයක් ගත්තා. හරිද? බැක්ටීරියාවක් ගත්තොත් මෙයාගේ චක්‍රීය DNA තියෙනවා, ප්ලාස්මිඩ තියෙනවා, ඒවා තියෙනවා. ඊට අමතරව සූන්‍යෂ්ටික සෛලය ගැන නැස්ටි අනිවාර්යෙන් DNA තියෙනවා. හරි ඒක හරි. සයිටෝසලේ තුල උපසෛලීය සංඝටක පැවතීම. හරිද? ඔව්. ඕනෙම ප්‍රාග්නැස්ටික සෛලයක් ගත්තොත් එම ප්‍රාග්නැස්ටික සෛලවල තියෙන මොනවද? දැන් උපසෛලික සංඝටක අරලුම ගත්තොත් එහෙම රයිබෝසෝම් පිහිල්ලා තියෙනවා. හරිද? සූන්‍යෂ්ටික සෛල රයිබෝසෝම් පිහිල්ලා තියෙනවා. ඒ ඇතුළේ උපසෛලික සංඝටක පිහිල්ලා තියෙනවා. හරි. දැන් ප්‍රාග්නැස්ටික සෛලයක් ගත්තත් සූන්‍යෂ්ටික සෛලයක් ගත්තත් ওই දෙකේම මොනවද තියෙන්නේ? උපසෛලීය සංඝටක පිහිල්ලා තියෙනවා. සෛල තුල රයිබෝසෝම තිබීම. ඔව් මේක හරියන්නේ ඉස්සලා කිව්වේ. ප්ලාස්ම පටලයකින් වට වූ සෛල තිබීම. ඔව්. ප්‍රාග්නැස්ටිකයක් ගත්තත්, ඒ කියන්නේ බැක්ටීරියා සෛලයක් ගත්තත් එයාගේ සෛල බිත්තියේ තියෙනවා. බිත්තියට ඇතුලින් ප්ලාස්ම පටලය තියෙනවා. ශාක සෛලයක් ගත්තත් තියෙනවා සෛල බිත්තියට ඇතුලින් ප්ලාස්ම පටලය තියෙනවා. රත් සෛලයකත් පිහිල්ලා තියෙනවා. හරිද? ඔය ඕනම සෛල බිත්තියක් පිහිල්ලා තියෙනවා. සෛලීය සංවිධානයක් තියෙන කට්ටියගේ. දැන් මෙතන වෛරසෙමයි තියෙන්නේ නැහැ. තේරෙනවද? වෛරස් ප්‍රාග්නැස්ටික් එහෙම නෙවෙයිනේ. ඊළඟට සෛල බිත්තියකින් වට වූ සෛල තිබීම. ඒක නෑනේ. සත්ත්ව සෛලවල සෛල බිත්තියක් නෑ. හරි. එතකොට 1 2 3 4 කියන මේ හතරම සියලුම සෛල වලට තියෙනවා. නැත්තේ රතු රුධිරාණුවක පෘෂ්ඨයේ ත්‍රිමාන ව්‍යුහය පැහැදිලිව නිරීක්ෂණය කිරීමට වඩාත් සුදුසු අන්වීක්ෂය වන්නේ. ඔය පෘෂ්ඨවල ව්‍යුහ පරීක්ෂා කරන්න අපි ගන්නේ පරිලෝකන ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය. හරි. පරිලෝකන ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයෙන් නිදර්ශකයක් නිරීක්ෂණය කරද්දී මුලින්ම නිදර්ශකයේ
ආලේප කරනවා. හරිද? ওই ලෝහයේ මතර තමයි ඉලෙක්ට්‍රෝන ධාරාව යවන්නේ. පරිලෝකන ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය තමයි යොදාගන්නේ. උත්තරේ 4 තමයි ගන්න වෙන්නේ. ඊළඟට එන්සයිම පිළිබඳ පහත සඳහන් ප්‍රකාශ තුලින් සත්‍ය වන්නේ කුමක්ද? pH අගය දෙකක් වන මාධ්‍යයකදී එන්සයිම වල සියලු රසායනික බන්ධන බිඳී යයි. නෑනේ. සාමාන්‍යයෙන් ඔය පෙප්සින් වගේ එන්සයිම් එකක් ගත්තොත් එහෙම පෙප්සින් හොඳටම ක්‍රියා කරන්නේ pH අගය දෙකේදී. මොකද පෙප්සින් තියෙන ආමාශයේ Cl තියෙනවා ආම්ලිකයි. තේනවද? ඒ වගේ ප්‍රශස්ත pH අගය තමයි pH දෙක කියන්නේ. හරි. එහෙම නැත්නම් දැන් උතන තියෙන්නේ දෙකේදී සියලුම එන්සයිම් රසායනික බන්ධන සියලුම එන්සයිම් කිව්වොත් වැරදි. හරි. සමහර ඒවා තියෙන්න පුළුවන් pH අගය දෙක කියන්නේ ගොඩක් ආම්ලික මාධ්‍යයන්නේ. ඒ වගේ මාධ්‍යයකදී ක්‍රියාකාරීත්වය නැති වෙන්න. එහෙම නැත්නම් සියලුම එන්සයිම් වලට ඔක අදාළ වෙන්නේ නැහැ. බොහෝ එන්සයිම් මගින් අයන මාත්‍රයිම් වල සියලු රසායනික බන්ධන. එතන ඇති එන්සයිම් කිව්වම අර ගොඩක් එන්සයිම් අයි තියෙනවා වගේනේ. හරි. ඒක ගන්න බෑ කොහොමද ඒකට. බොහෝ එන්සයිම් මගින් ප්‍රතික්‍රියාවේ අන්තඵලයන්හි ගතිගුණ වෙනස් කරයි. කිසිම එන්සයිමයකින් අන්තඵලවල ගතිගුණ වලටවත් අන්තඵල හැදෙන විදිහත් වෙනස් කරන්නේ නැහැ. කිසිම හරි කියන්නේ අන්තඵල වල රසායනික ගුණ වෙනස් කරන්නේ නැහැ. එන්සයිමෙන් කරන එකම දේ තමයි අර අන්තඵලයේ කරා ළඟා වෙන්න ඕනි සක්‍රියන ශක්තිය අඩු කරනවා. හරි. ඒක තමයි කරන්නේ. හරි. ඊළඟට සියලුම නිෂේධක අයනික බන්ධන මගින් එන්සයිම සමග ස්ථීරව බැඳී යයි. නෑ. සමහර නිෂේධක තියෙනවා එන්සයිම වලට తాවකාලිකව බැඳෙනවා. හරිද? සමහර ඒවා ස්ථිරව බැඳෙනවා. ඔය ස්ථිරව බැඳෙනාට උදාහරණයක් තමයි විෂ වර්ග. හරිද? විෂ වර්ග තමයි එන්සයිම වලට ස්ථිරව බැඳෙනවා. ඊට පස්සේ කවුද? తాවකාලිකව බැඳෙන ඒවා තමයි ශුද්ධ ජීවීන්ට ද්‍රව්‍ය. හරි ඒවා తాවකාලිකව බැඳෙන නිෂේධක වර්ග. එතකොට ඒක වැරදි. එන්සයිම නෙමෙයි. ඇතැම් එන්සයිම වල නිෂේධකයක් ලෙස ADP ක්‍රියා කරයි. ඇලොස්ටරික නිෂේධකයක් කියන්නේ මෙහෙමයි. ATP හදන්න ඕන සෛලයකට මොකද වෙන්නේ? ඇලොස්ටරික යාමනය ගැන මම කලින් කියලා දීලා තියෙනවා. මෙන්න මේ වගේ ඇලොස්ටරික ලක්ෂ්‍ය තියෙනවා. මෙන්න මේ වගේ කෙනෙකුට ADP ඇවිල්ලා බැඳෙනවා. ඒ කියන්නේ ප්‍රතික්‍රියක. හරි. හිතන්න සෛලයට අණු 10 ATP අණු 10ක් හදන්න ඕනේ. හරි. මුලින්ම වෙන්නේ මේ ක්‍රියාවලිය පටන් ගන්න එක ADP අණුවක් ඇවිල්ලා බැඳෙනවා ක්‍රියාවලිය පටන් ගද්දී ඇලොස්ටරික ලක්ෂ්‍යයට. ඒතකොට මෙයා ක්‍රියා කරනවා ඇලොස්ටරික නිෂේධකයක් නෙමෙයි උත්ප්‍රේරකයක් විදියට. හරිද? ඇලොස්ටරික සක්‍රියකයක් විදියට ක්‍රියා කරනවා. හරි. ඊට පස්සේ සෛලයට ඕනේ ATP අණු 10 නිෂ්පාදනය වුණාට පස්සේ ATP ඇවිල්ලා මෙතන සම්බන්ධ වෙනවා. මොකද සෛලයට ඕනේ ATP අණු 10යි. ATP අණු 10ට වැඩිය සෛලයට ඕනේ නැහැ. හරිද? ඔන්න ඔය වගේ වෙලාවට ATP ඇවිල්ලා මෙයාට සම්බන්ධ. ඒ කියන්නේ අර ප්‍රතික්‍රියාවෙන් හදපු ඵලයක්. හරි ඵලයක් ඇවිල්ලා මේ ඇලොස්ටරික ස්ථානෙට සම්බන්ධ වෙලා මෙයා තමයි නිෂේධක විදිහට ක්‍රියා කරන්නේ. හරි? එතකොට ප්‍රතික්‍රියාව ආරම්භයේදී ADP සක්‍රියකයක් විදිහට ක්‍රියා කරා. මෙයා ප්‍රතික්‍රියාව අවසානයේදී ATP නිෂේධකයක් විදිහට ක්‍රියා කරා. හරි. එතකොට ඔතන තියෙන්නේ නිෂේධකයක් ලෙස ADP ක්‍රියා කරයි නෑ. ADP සක්‍රියකයක් විදිහට තමයි ක්‍රියා කරන්නේ. ඇතැම් නිෂේධක එන්සයිමේ සක්‍රිය ස්ථානයට වර්ණීයව සම්බන්ධ වේ. හරි. ඔය කියන්නේ මොකද්ද? තරංගකාරී නිෂේධක. හරි. එයා ගිහිල්ලා එයාගේ හැඩයත් හරියටම උපස්තරයේ හැඩය වගේමයි. හරි. මෙයා ගිහිල්ලා මොකද කරන්නේ? මෙතනට බැඳෙනවා. එතකොට උපස්තරයට බැඳෙන්න බැරි වෙනවා. හරි. මෙයා තමයි නිෂේධකය. තරංගකාරී නිෂේධක කියලා කියනවා. හරි. වර්ණීයව සම්බන්ධ වෙනවා මෙයා. ඒ හරියට. එතකොට හතරට උත්තරේ ගන්න වෙන්නේ 5. ඊළඟට සත්ත්ව සෛල චක්‍රයේ ප්‍රධාන වන්නේ කේන්ද්‍ර දේහ ද්විකරණ වීම. සෛල ඉන්ද්‍රිකා ද්විකරණය වෙනවා. සත්ත්ව සෛලයේ කේන්ද්‍ර දේහ තියෙනවා. ශාක සෛල වල තමයි නැත්තේ. හරි.
න්‍යෂ්ටිකාව අතුරුදහන් වීම. ඔව් ප්‍රාක් කලාවේදී මොකද වෙන්නේ? න්‍යෂ්ටිකාව අතුරුදහන් වෙනවා. න්‍යෂ්ටිකාව නැති වෙලා යනවා. ඒ කියන්නේ ක්‍රොමැටින් තන්තු නැති වෙලා යනවා. ඊට පස්සේ සමජාත වර්ණ දෙහි උගල් ලෙස යෝග කලා අත තැම්පත් වීම. ඔව් නේද? දැන් යෝග කලාවේදී අර යෝග කලා තලයට ඇවිල්ලා සමජාත වර්ණ දෙහි තැම්පත් වෙනවා. හරි. ඔය වගේ මේ තලයේදී වර්ණ දෙහි තැම්පත් වෙනවා. න්‍යෂ්ටික ආවරණයේ බිඳී න්‍යෂ්ටික ද්‍රව්‍ය සයිටෝසලේට එකතු වීම. න්‍යෂ්ටික ආවරණයේ බිඳී න්‍යෂ්ටික ද්‍රව්‍ය සයිටෝසලේට එකතු වීම. ඒක පස්වෙනි එක හිස්ටෝන ප්‍රෝටීන මත DNA වෙලී ක්‍රොමැටින් පිළියෙල වීම. ඔව් ඒක හරි. ඒක වෙනවා අන්ත කලාවේ. ඔය න්‍යෂ්ටි ආවරණයේ බිඳී න්‍යෂ්ටික ද්‍රව්‍ය සයිටෝසලේට එකතු වීම ඒකේ වැරද්දක් නැහැ. හැබැයි උතන තියෙන අනිත් ප්‍රකාශයක වත්තාම අර අඩුවෙන්ම වැඩියෙන් වැරදි ප්‍රකාශ. හරි. න්‍යෂ්ටි ආවරණයේ බිඳී න්‍යෂ්ටික ද්‍රව්‍ය සයිටෝසලේට එකතු වීම කියන එක තමයි එතන උත්තරේ ගන්න වෙන්නේ. එතන කියලා දාගන්නු කමන්නේ. හරි. කැල්වින් චක්‍රයේදී මෙන්ම ග්ලයිකොලිසියේදීද නිපද වෙන කාබනික සංයෝග කවුද? කැල්වින් චක්‍රයේදී මෙන්ම ග්ලයිකොලිසියේදී. උතන ගන්න වෙන්නේ ග්ලිසරල්ඩිහයිඩ් ට්‍රිෆොස්ෆේට් නේද? කැල්වින් චක්‍රයේදීත් අතුරු ඵලයක් විදිහට හැදෙනවා ග්ලිසරල්ඩිහයිඩ් ට්‍රිෆොස්ෆේට්. හරි. ඊට අමතරව ග්ලයිකොලිසියේදී ග්ලූකෝස් පයිරුවේට් බවට පත් වීමේදී අතරමැදි ඵලයක් විදිහට හැදෙනවා මේ මෙතන හැදෙනවා කවුද? ග්ලිසරල්ඩිහයිඩ් ට්‍රිෆොස්ෆේට් කියන එක. හරි. මෙයා ඔක්සලෝ ඇසිටේට් මැලේට් බවට පත් වෙද්දි කැල්වින් චක්‍රයේදී නිපද වෙනවා මෙයා ග්ලූකෝස් පයිරුවේට් බවට පත් වෙනවා. හරි. එයා තමයි උතන ගන්න වෙන්නේ. හැබැයි උතන පයිරුවේට් ගන්නත් පුළුවන්. දැන් මොකද C4 ශාකවල හරි C4 ශාකවල ප්‍රභාසන්ලේ කැල්වින් චක්‍ර නැත්නම් කාබන් ඩයොක්සයිඩ් ස්ථිර කිරීමේදී කලාප කොපු සෛල ඇතුලේදී අර මැලේට් පත් වෙනවා පයිරුවේට් බවට. හරි. මේ පයිරුවේට් කියන කෙනා ග්ලයිකොලිසියේදීත් හැදෙනවා. ග්ලයිකොලිසිය අන්තිම ඵලේ පයිරුවේට් නේ. හරි. ඒතකොට මේක ගන්නත් පුළුවන්. C4 යාන්ත්‍රණය බලන්න පයිරුවේට් නිෂ්පාදනය වෙනවා. හරි. පයිරුවේට් ගන්නත් පුළුවන්. හරි. ඊළඟට අවුඩස් උපකරණ යොදා ගැනීමෙන් ප්‍රභා සංශ්ලේෂණ ශීඝ්‍රතාවය නිර්ණය කිරීමේදී භාවිතා නොවන පියවරක් වන්නේ. බලන්න. අවුඩස් උපකරණය මතක ඇති. කැපී ගිය කෙළවර ඉහළට සිටිනසේ ජලජ ශාකය තනුක සෝඩියම් බයිකාබනේට් ද්‍රාවණයක් සහිත නලයකට ඇතුළු කරනවා. ඔව් ඔතනයි කාබන් ඩයොක්සයිඩ් සීමාකාරී වෙන එක වළක්වන්න. හරිද? කාබන් ඩයොක්සයිඩ් අයින් කරන්න සෝඩියම් බයිකාබනේට් යොදනවා. මේ සෝඩියම් ද්‍රාවණයක් සෝඩියම් බයිකාබනේට් තියෙන ද්‍රාවණයක් නලයට ඇතුළු කරනවා. හරි ඒක දාන්නේ ඇහුවොත් මේ මතක තියාගන්න කාබන් ඩයොක්සයිඩ් සීමාකාරී වීම වැළැක්වීම සඳහා. ජලජ ශාකයට D දුරක් ඈතින් ආලෝක ප්‍රභවය පවත්වා ගැනීම. ඔව්. ඕක අපිට ආලෝක ප්‍රභවයේ විවිධ දුරවල් වලින් තියලා ශාකය ඇටවුම තියෙන ස්ථාන විවිධ දුරවල් වලින් තියලා තීව්‍රතාවය විවිධ අවස්ථාවල හරි අර පරිමාව. හරි. ඒකෙත් වැරද්දක් නැහැ.
අවුඩස් උපකරණයේ තුලට සිරින්ජයක් මගින් සබන්දියර සල්පයක් ඇතුළු කරනවා. ඔව්. ඔතන ඔය අර ඔක්සිජන් අණුව ඔක්සිජන් මේ නලය ඇතුලෙන් ගමන් කිරීමේදී ඇතිවන ඝර්ෂණය අඩුකරන්න ඔතන සබන්දියර චුට්ටක් දානවා නලය ඇතුළට. එතන දේ අඩු කරන්න එහෙම දාන්නේ ඔක්සිජන් ගමන් කිරීමේදී ඇතිවන ඝර්ෂණය අඩු කරන්න. හරි. කේශික නලය තුල වායු බුබුලු ගමන් කරන දුර මැනීම. වීදුරු නලයේ නැම්ම තුල එක් වූ ඔක්සිජන් ක්‍රමාංකිත නලය වෙතට යොමු කරවා ගැනීම. ඔව්. අර පරිමාමණින් අනිවාර්යෙන් ඔක්සිජන් ටික ක්‍රමාංකිත නලය ඇතුළට අරගන්න ඕනේ. ඔතන ගන්න වෙන්නේ උත්තරේ 4 තමයි ගන්න වෙන්නේ. ඊළඟට නෙප්‍රොලොපිස් ශාකය හා සෙලජිනෙල්ලා ශාකයෙන් වෙනස් වන්නේ. බලන්න. විෂමරූපී පරම්පරා ප්‍රත්‍යාවර්තන. නෑනේ. සියලුම භෞමික ශාක විෂමරූපී පරම්පරා ප්‍රත්‍යාවර්තනය පෙන්වනවා. යාගේ ජීවන චක්‍රය කියන්නේ රූපීයව වෙනස්. හරිද? ජන්මානුශාක පරම්පරාවක් හා ඒකගුණ ජන්මානුශාක පරම්පරාවක් හා ද්විගුණ බීජානුශාක පරම්පරාවක් මාරුවෙන් මාරුවට පෙන්වන ක්‍රියාව කියනවා විෂම පරම්පරා ප්‍රත්‍යාවර්තනය කියලා. ඒක සියලුම භෞමික ශාක පෙන්වනවා. බහුසෛලික ජන්මානුදානි දරන නිසා නෑ. සියලුම ශාකවල ජන්මානුදානි බහුසෛලීය. ජන්මානු දරන් ඉන්නේ කෙනා අණ්ඩානුදානි, ශුක්‍රානුදානි තියෙන ඒවා බහුසෛලීය. පරාදීන කලලයක් නෑ. එතනත් සියලුම ශාක වලට ගන්න පුළුවන් පරාදීන කලලයක් දැරීම කියන එක. ඒකගෘහී ජන්මානු ශාකයක් දරන නිසා. ඒකගෘහී කියන්නේ ජන්මානු වර්ග දෙකම එකම ශාකයක නිපදවනවා. හරි. නෙප්‍රොලොපිස් ගත්තොත් එහෙම එයාගේ ජන්මානු ශාකය මේ වගේ හෘදයාකාර ජන්මානු ශාකයක්. මෙහෙම මූලාව තියෙනවා. උඩින් තියෙනවා අණ්ඩානුදානි. ඒ කියන්නේ අණ්ඩ නැත්තම් ජායා ජන්මානු නිපදවනවා. යටින් තියෙනවා ශුක්‍රානුදානි. ඒ කියන්නේ ශුක්‍රාණු නිපදවනවා. එතකොට ජායා ජන්මානුයි පුංජන්මානුයි එකම ශාකේ නිපදවනවා. ඔය හින්දා කියන්න පුළුවන් මොකද්ද මේක? ඊට පස්සේ සෙලජිනිලා ගත්තොත් එහෙම ජායා ජන්මානු ශාකය කියලා වෙනම ශාකයක් තියෙනවා. පුංජන්මානු ශාකය කියලා වෙනම ව්‍යුහයක් තියෙනවා. හරි. ජායා ජන්මානු ශාකයක් ගත්තොත් එහෙම ඔය වගේ මෙයා ප්‍රභා සංශ්ලේෂණය කරනවා. මූලාව තියෙනවා. මේ අණ්ඩාණු තියෙනවා. මෙයාගේ මේ මූලාව තියෙනවා. සංචිත ආහාර තියෙන පටකයක් තියෙනවා. මේ වගේ ජායා ජන්මානු ශාකය. මෙයයි තව පුංජන්මානු ශාකය කියලා වෙනම ශාකයක් තියෙනවා. එයා ප්‍රභා සංශ්ලේෂණය කරන්නේ නැහැ. හැබැයි යාගේ සංචිත ආහාර තියෙනවා මේ වටේට. හරි. සංචිත ආහාර තියෙනවා. මෙයා යැපෙන්නේ සංචිත ආහාර මත. හරි. මෙයා ඇතුලේ ශුක්‍රාණු නිපදවනවා. හරි. එතකොට ඒකගෘහී ජන්මානු ශාකයක් දරන්නේ උතනින් නෙප්‍රොලොපිස්ලා විතරයි. හරි. ඒක උත්තරේ ගන්න පුළුවන්. විෂම බීජාණුක තව පෙන්වන්නේ. දැන් අපෙන් අහන්නේ නෙප්‍රොලොපිස් ශාකයේ තියෙන සෙලජිනෙල්ලා ශාකයේ නැති එකන්නේ. ඔය විෂම බීජාණුක තව පෙන්වන්නේ සෙලජිනෙල්ලා. එතකොට ඒක උත්තරයක් විතර ගන්න බෑ. හරි. උත්තරේ විතර ගන්න වෙන්නේ 4 වෙනි උත්තරේ. ඒකගෘහී ජන්මානු ශාක පෙන්වන්නේ. ඇනිමාලියා රාජධානියේ විවිධ ජීවීන් සතුව පවතින ව්‍යුහ හා ඒවාට අදාළ කෘත්‍යයන් නිවැරදිව ගලපා ඇති පිළිතුර වන්නේ. අංශපාදිකා භෝජනයට ගන්නේ ශ්වසනයටයි සංචරණයට තමයි ගන්න. භෝජනය හා සංචරණය නෙවෙයි ශ්වසනය හා සංචරණය. නාලපාද සංචරණය හා බහිස්ත්‍රාවය. නෑ ඔය නාලපාද තියෙන්නේ කාටද? 1 නියුටමීටරවන්ට එයාලා බහිස්ත්‍රාවය කරන්නේ තමයි නාලපාද ගන්න. දැඩි කෙඳි සංචරණයට හා ශ්වසනයට. නෑ දැඩි කෙඳි ගන්නේ සංචරණය විතරයි. චූෂකර සංචරණය හා අධිග්‍රහණය. ඔව් ඒක අවුලන්නේ. සංචරණය කරන්නයි ආහාර අධිග්‍රහණය කරන්නයි ගන්නවා. මේවල අභ්‍යන්තර සංසේචනයේ බාහිර සංසේචනයේ. උත්තරේ ගන්න වෙන්නේ 4.
නෙමටෝඩා හා ඇනලිඩා යන වංශ දෙකටම අයත් සතුන් සඳහා පොදු ලක්ෂණයක් වන්නේ පහත සඳහන් කවරක්ද? නෙමටෝඩා ඇනලිඩා දෙගොල්ලන්ටම පොදු එකක්. කරදිය මිරිදිය හා තෙත් භෞමික පරිසරවල වාසය කරනවා. ඔව්. ඔය නෙමටෝඩා ඇනලිඩාවෝ දෙගොල්ලම කරදියෙත් ඉන්නවා මිරිදියෙත් ඉන්නවා භෞමික පරිසරෙත් ඉන්නවා. පැහැදිලි ශීර්ෂණයක් හා ඛණ්ඩනයක් සහිත දේහ දැරීම. නෑනේ මුලින්ම ශීර්ෂණයක් හම්බෙන්නේ පැහැදිලි ශීර්ෂණයක්. හරිද? මේ ශීර්ෂණය කියලා වෙනම හඳුනා ගන්න පුළුවන් ව්‍යුහයක් හම්බෙන්නේ ඇනලිඩාවන්ගේ. මුලින්ම ඛණ්ඩනය බලා ගන්න පුළුවන් වෙන්නේ ඇනලිඩාවන්ගේ. ඕක නෙමටෝඩාවන්ට නෑ ওই ලක්ෂණ දෙකම. සංසරණ හා ශ්වසන හා සංසරණ පද්ධති නොමැති වීම. නෑ. ඇනලිඩාව ගත්තොත් එයාලගේ තමයි මුලින්ම රුධිර සංසරණ පද්ධතියක් හම්බෙන්නේ. එතනද ඒක ගන්න බෑ. දේහ බිත්තියේ අන්වායාම හා වෘත්තාකාර පේශී පැවතීම. නෑ. නෙමටෝඩාවන්ගේ තියෙන ওই පේශී වර්ග දෙකෙන් ඒ කියන්නේ ඔය දේහේ චලන දක්වන්න අන්වායාම කියලා පේශී ස්තර දෙකක් තියෙනවා සාමාන්‍ය සත්තුන්ගේ. ඕකෙන් නෙමටෝඩාවන්ගේ තියෙන අන්වායාම පේශී විතරයි. හරි. අර දෙපැත්තට තියෙන පේශී ස්තර දෙක. ඒක ගන්න බෑ එතකොට. නෙමටෝඩාවන්ගේ අන්වායාම විතරයි තියෙන්නේ. සිලින්ඩරාකාර දේහ සහිත ත්‍රිප්‍රස්තරික සීලෝමිකයින් වීම. ත්‍රිප්‍රස්තරික කියන එක හරි. නිඩාරියා හැර අනිකුත් සියලුම සත්තු කොහොමද ත්‍රිප්‍රස්තරිකයි. ඒ කියන්නේ මධ්‍යචර්ම බහිෂ්චර්මය මධ්‍යචර්මය අන්තශ්චර්මය ජනක ස්තර හැදලා තියෙනවා. ඒක හරි. සීලෝමික. ඒ කියන්නේ ඔතන ඔය අදහස් කරන්නේ සත්‍ය සීලෝමය කියන අය තමයි. සත්‍ය සීලෝමයක් දරන කට්ටිය හම්බෙන්නේ කොහෙද? ඇනලිඩාවන්ගේ. හරි. නෙමටෝඩාවන්ගේ තියෙන ව්‍යාජ සීලෝමය. ඒ කියන්නේ අර සත්‍ය සීලෝමයක් කියන්නේ මධ්‍ය චර්මයේ දෙපසින් තියෙනවා. මධ්‍ය චර්මයේ මැද ස්තරයක සිදුරක් හැදිලා. ඒ කියන්නේ අපි කියන්නේ ඇත්තටම පිටතින් හා ඇතුළතින් මධ්‍ය චර්මයෙන් ආස්තරණය වූ කුහරයට තමයි සත්‍ය සීලෝමයක් කියලා කියන්නේ. හරි. එතකොට මෙහෙත් මධ්‍ය චර්මයේ තියෙන්නේ මෙහෙනුත් මධ්‍ය චර්මයේ තියෙන්නේ. හරි. දෙපැත්තෙම මධ්‍ය චර්මය තමයි තියෙන්නේ. හරි. මේක තමයි සීලෝමික කුහරය කියලා කියන්නේ. මෙහෙත් මධ්‍ය චර්මය මෙහෙත් මධ්‍ය චර්මය. පිටින් තියෙන අන්තශ්චර්මය මේ ඇතුළෙන්ම තියෙනවා. පිටින් තියෙන බහිෂ්චර්මය මේ ඇතුළෙන් තියෙන අන්තශ්චර්මය. හරි. මේක තමයි සත්‍ය සීලෝමය. ව්‍යාජ සීලෝමය තියෙන්නේ මධ්‍ය චර්මයේ අන්තශ්චර්මයේ අතර. ඒ කියන්නේ මෙහෙ තියෙනවා මධ්‍ය චර්මය, ඇතුළෙන් තියෙනවා අන්තශ්චර්මය. මැද තියෙනවා සීලෝමය. ඔකට කියන ව්‍යාජ සීලෝමය. නෙමටෝඩාවන්ට තියෙන ඒතකොට ව්‍යාජ සීලෝමය. ඇනලිඩාවන්ට තමයි මේ වගේ සත්‍ය සීලෝමයක් තියෙන්නේ. හරි. එතන ඔය සීලෝමිකයින් කියන්නේ ඔය සත්‍ය සීලෝමයක් දරන සත්‍ය සීලෝමයක් දරන සත්ව වංශයක් කියන එක. එතකොට ඒක ගන්න බෑ එතන. උත්තරේ ගන්න වෙන්නේ 1. ඊට පස්සේ දිලීර රාජධානියේ ජීවීන් පෙන්වන ලක්ෂණ කිහිපයක් පහක් අලිංගික ප්‍රජනනයේදී අචල බීජාණු නිපදවීම. හිට්ටිඩියෝ මයිකෝට හැර. හරිද? හිට්ටිඩියෝ මයිකෝට හැර අනිත් සියලුම දිලීර වංශ අචල බීජාණු තමයි හදන්නේ. ඒ කියන්නේ හිට්ටිඩියෝ මයිකෝටාවන්ගේ බීජාණු වල කශිකා තියෙනවා. හරි. චල බීජාණු හදනවා කියන්නේ. සයිගොමයිකෝටා, ඇස්කොමයිකෝටා, බැසිඩියෝමයිකෝටා. ඔය වර්ග තුනේම කට්ටියගේ, පයිලම් තුනේම කට්ටියගේ අචල බීජාණු තියෙන. කශිකා නැහැ. හරි. ඒකට ඕක ගන්න පුළුවන් නේ. දැන් අපෙන් අහන්නේ යටින් බලන්න ඇස්කොමයිකෝටා සයිගොමයිකෝටා යන වංශ දෙකටම පොදු ලක්ෂණයක්. හරිද? බීජ චල බීජ අචල බීජාණු චල බීජාණු හදන්නේ කිට්ටිඩියෝමයිකෝටා විතරයි. එහෙනම් අනිත් හැමෝම ඒ කියන්නේ ඇස්කොමයිකෝටා සයිගොමයිකෝටා දෙගොල්ලම අචල බීජාණු හදනවා. හරි. දිලීර ජාලයේ සංසෛලික නිරාවාර වීම. ඒ කියන්නේ මෙයාලා දිලීර ජාලය ගත්තොත් එහෙම මේ දිලීර ජාලයේ ආවාර නැහැ. හරි. මේ වගේ සමහර ඉන්නවා මේ වගේ ආවාර තියෙනවා. හරි මේවා ආවාර සිදුරු තියෙනවා මේ වගේ. ආවාර තියෙනවා. මේගලන් කියන සාවාර කට්ටිය කියලා. සමහරු ඉන්නවා මෙයාලගේ ආවාර නැහැ. හරි. ඔය හින්දා අර
න්‍යෂ්ටි ටික සේරම එකම ප්ලාස්මයක තියෙනා වගේ තමයි පේන්නේ. ඔන්න ඔහින්ද අපි කියනවා සංසෛලිකයි කියලා. කියන්නේ බහුනිෂ්ටිකයි කියන අදහස. නිරාවර කියන්නේ ආවාර නැහැ කියන එක. හරි. ඔතන සංසෛලික නිරාවාර ඉන්නේ ওই වර්ග දෙකෙන් සයිගොමයිකෝට විතරයි නේද? සයිගොමයිකෝට තමයි එතන අර දෙකටම පොදු ලක්ෂණයක් නෙවෙයි ඒක. ලිංගික විභේද ජන්මනානි ගන්න බෑ. අන්තර්ජන්නික බීජාණු නිපදවීම කියද්දී අන්තර්ජන්‍ය කියන්නේ බීජාණු ආවරණයකින් කිසියම් ව්‍යුහයකින් ආවරණය වෙලා තියෙනවා. දැන් ඔතන කවුද ඇස්කොමයිකෝට ආව හදනවා අස්කස කියලා එකක්. ඔය අස්කස කියනවා මේ වගේ අස්ක ඵලය කියන ව්‍යුහයෙන් ආවරණය වෙලා තියෙන. මේ තියෙන අස්කසය මේ තියෙන අස්කස මේ අස්කස ආවරණලා තියෙන අස්ක ඵලය. හරි. ඊට පස්සේ කවුද ඔය සයිගොමයිකෝට ආව හදනවා සංයෝගාණුව කියලා ව්‍යුහයක්. අර දිලිර සූත්‍රික එකතු වෙලා සංයෝගාණුව කියන අපි කියන කාලතරණ ව්‍යුහයක් කියලා. හරි. මෙයා ප්‍රරෝහණලා බීජාණු හදන මේවත් අපි කියන්නේ මොනවාද? අන්තර්ජන්‍ය බීජාණු. ඒ කියන්නේ බාහිරට අර බාහිරජන්‍ය ඒවා නෙවෙයි. වට වෙලා තියෙන්නේ. හරි. ආවරණය වෙලා තියෙන්නේ. එතකොට උතන A හා D තමයි දෙගොල්ලන්ටම පොදු ලක්ෂණ විඳ වෙන්නේ. A හා D. හරි. ඊළඟට විභාජක හා ස්ථූල කෝණාස්තර යන සෛල වර්ග දෙකටම පොදු ලක්ෂණයක් වන්නේ විභාජක ස්ථූල කෝණාස්තරය. විභාජනය වීමේ හැකියාව තියෙන්නේ ස්ථූල කෝණාස්තර සෛල ආකාර අවස්ථාවලදී මුදු ස්තර සෛල වලට තියෙනවා. ඒක ගන්න බෑ එතකොට. මධ්‍ය රික්තකයක් තියෙන ස්ථූල කෝණාස්තර වල විතරයි. මොකද අර විභාජක සෛල වල මධ්‍ය රික්තකයක් නැහැ. හරිද? ඔය හින්දා න්‍යෂ්ටි හැම මැදට අවිල්ලා තියෙන්නේ. හරි අපි කියනවා එතන විභාජක සෛල වල මධ්‍ය න්‍යෂ්ටියක් තියෙනවා. කියන රික්තකේ නැහැ. ලොකු රික්තකයක් නැහැ ඒ වගේ. ප්‍රාථමික සෛල බිත්තියක් පමණක් තිබෙනවා. ඔව්. ඔය සෛල වර්ග දෙකම මේ සජීවී සෛල. ඒ කියන්නේ ප්‍රාථමික සෛල බිත්තියක් විතරයි තියෙන්නේ. ඒක ගන්න පුළුවන්. මධ්‍ය න්‍යෂ්ටියක් තිබීම. මධ්‍ය න්‍යෂ්ටිය තියෙන්නේ විභාජක පටකවල විතරයි. හරි ඒ වගේ රික්තකේ නැති හින්දා. බොහෝ විට දිගටි සෛල වීම. නෑ ස්ථිර කෝණාස්තර නම් දිගටි සෛල. හරස් කඩක් බැලුවොත් එහෙම දික් කඩක් බැලුවොත් එහෙම දිගටි සෛල. ඔය විභාජක සෛල කියන ඒවා සම විස්කම්භික සෛල. හරි. එතකොට උත්තරේ ගන්න වෙන්නේ දෙකටම පොදුවේ විදිහට 3. ප්‍රාථමික සෛල බිත්තියක් විතරයි තියෙන්නේ. ඊළඟට ශාක තුල සිදුවන ජලය හා ද්‍රව්‍ය පරිවහන ක්‍රම පිළිබඳ පහත කිනම් ප්‍රකාශය අසත්‍ය වේද? වර්ණීය පාරගම්‍ය පටලයක් කරා ද්‍රව්‍ය අණු වලට හෝ පෘෂ්ඨවලට බැඳී නැති ජල අණු විසරණය වීම ආශ්‍රිතයි. වර්ණීය පාරගම්‍ය පටලයක් කරා ද්‍රව්‍ය අණු හෝ පෘෂ්ඨවලට බැඳී නැති ජල අණු විසරණය වීම ආශ්‍රිතයි. ඔව් ඒක වැරද්දක් නැහැ නේ. ඕක තමයි ආශ්‍රිතය කියලා කියන්නේ. සෙලියුලෝස් සෛල බිත්ති ජල අණු අධිශෝෂණය නිපානය මගින් සිදුවේ. ඔව් ඔය නිපානයට උදාහරණයක් තමයි සෙලියුලෝස් සෛල බිත්ති ජල අණු සෙලියුලෝස් සෛල බිත්ති වල ජල අධිශෝෂණය වීම. හරිද? ඊළඟට තොග ප්‍රවාහය සඳහා ද්‍රව්‍ය සාන්ද්‍රණ අනුක්‍රමයේ බලපෑමක් නැත. තොග ප්‍රවාහය කියන්නේ දිගුදුර පරිවහනයක්. ඔය තොග ප්‍රවාහය සිද්ධ වෙන්නේ සාන්ද්‍රණ අනුක්‍රමණයේ හරි සාන්ද්‍රණ අනුක්‍රමයක් මත බලපාන්නේ සාන්ද්‍රණ බලපාන්නේ ප්‍රවාහය. හරි. අර ඇති වෙන පීඩනයේ හින්දා තමයි යන්නේ. විසරණයේදී අණු සමූහයක චලනය දිශානතියක් තිව සිදුවේ. ඔව්නේ මේ කියන්නේ මොකද්ද? වැඩි තැනකින් ඉඳන් සාන්ද්‍රණයේ අඩු තැනකට ද්‍රව්‍ය ගලාගෙන යනවා. ඒකට වෙන්නේ කිසියම් දිශානතියක් සහිතව අණු සමූහයක් අණු ගොඩක් කිසියම් දිශානතියකට තමයි සිද්ධ වෙන්නේ. කිසියම් දිශාවකට. හරි. ඒක හරි. ස්ථූල කෝණාස්තර සෛල පටල හරහා ජලය හා ද්‍රව්‍ය තොග ප්‍රවාහයෙන් ගමන් කරයි. ජලය ස්ථූල කෝණාස්තර සෛල පටල හරහා නෑ තොග ප්‍රවාහය කියන්නේ කවදාවත් සෛල පටල ඒ කියන්නේ ප්ලාස්ම පටල හරහා සිද්ධ වෙන්නේ නෑ.
ප්ලාස්ම පටලයක් නැත්නම් රික්ත එකක පටලයක් ඔය කිසිම පටලයක් කරහත් ඔක ප්‍රවාහය සිද්ධ වෙන්නේ නැහැ. හරි. එතකොට උත්තරේ වැරදි උත්තරේ ඉදිරිය ගන්න ඉන්නේ ඒකනේ 5. ශාක භෞමික ශාකවල ජීවන චක්‍රය සම්බන්ධයෙන් නිවැරදි ප්‍රකාශය. බීජාණු ශාක සෑම විටම අනූනන විභාජනයෙන් බීජාණු නිපදවයි. නෑ. හොඳට මතක තියාගන්න. සත් මිනිසා ඇතුළු අනික සතුන් ඔක්කොමලා ඌනනේ සිද්ධ කරන්නේ ජන්මාණු හදද්දී ඒත් ශාක ඌනනේ සිද්ධ කරන්නේ බීජාණු හදද්දී. හරිද? උදාහරණයක් විදිහට නෙප්‍රොලොපිස් ශාක බීජාණු ශාකයේ යටපැත්තේ තියෙන බීජාණු ඇතුළේ තමයි ඌනනේ බීජාණු නිපදවන්නේ. හරි බීජාණු නිපදවීමේදී ශාකවල හැම වෙලෙම වෙන්නේ ඌනනේ. හරි ජන්මාණු නිපදවෙද්දී වෙන්නේ අනූනනේ. හරි අර සත්තුන්ගේ අනිත් පැත්ත ඔක තියෙන්නේ. ඕක වැරදි. එතකොට සෑම බීජ රහිත ශාකයක්ම සෑම බීජ රහිත ශාකයකම ජන්මා ශාක ප්‍රභා සංශ්ලේෂීය. බීජ රහිත ශාක කියන්නේ මොනවද? ප්‍රොයොෆීට ගන්න පුළුවන්. ඒ කියන්නේ පොගොනාටුම්. ඊළඟට නෙප්‍රොලොපිස්, සෙලජිනෙල්ලා. ඔය තුන් දෙනා බීජ රහිත ශාක. ඔතන කියන්නේ සෑම බීජ රහිත ශාකයකම ජන්මාණු ශාක ප්‍රභා සංශ්ලේෂීය. හරි. පොගොනාටුම් වල මොකද වෙන්නේ? ජන්මාණු ශාකයේ තමයි ප්‍රමුඛ ජන්මාණු ශාක වර්ග දෙකයි. ඒ දෙන්නම ප්‍රභා සංශ්ලේෂී. ඒක අවුලක් නැහැනේ. අත් එක අඳක් මුලක් නැති ඒවා. නෙප්‍රොලොපිස් වගේ මෙන්න මෙයා ප්‍රභා සංශ්ලේෂී. මෙයාට පුළුවන් ප්‍රභා සංශ්ලේෂී. ඒක අවුලක් නැහැ. ඊළඟට ළගේ ජායා ජන්මාණු ශාකයේ ප්‍රභා සංශ්ලේෂණය කරනවා. හැබැයි පුංජන්මාණු ශාකයේ මං ඉස්සෙල්ලා අර මෙතන N දෙක ප්‍රභා සංශ්ලේෂණය කරන්නේ නෑ ඒගොල්ලෝ. තේරෙනවද? එතන එතකොට අර මෙයා ප්‍රභා සංශ්ලේෂණය කරන්නේ නැති හින්දා. ඒ කියන්නේ සෙලජිනේ ශාකයේ ප්‍රභා සංශ්ලේෂණය කරන්නේ නැති හින්දා ඔය උත්තරේ වැරදි. මෙයා නැතුව අනිත් හැමෝම නම් ප්‍රභා සංශ්ලේෂණය කරනවා. භෞමික ශාකවල බීජාණු ශාක සියල්ලම සත්‍ය කඳ මුල් පත්‍ර ලෙස විභේදනය වී ඇත. බීජාණු ශාක සියල්ලම කිව්වොත් එහෙම. ඒක වැරදි ඉන්නේ දැන් පොගොනාටුම් වල බීජාණු ශාකයේ තියෙන ජන්මාණු ශාකයේ මත එයාගේ තියෙන්නේ පාදේ තන්ත්‍රයේ ස්පෝටිකාව කියලා ව්‍යුහ තුනන්නේ. එයාගේ කඳ මුල් පත්‍ර විදිහට විභේදනයක් නැහැ. ඒක වැරදි. බීජ රහිත ශාක විෂම බීජාණුකතාවය හෝ සම බීජාණුකතාවය පෙන්විය හැක. බීජ රහිත ශාක ආයෙත් කවුද? පොගොනාටුම්, නෙප්‍රොලොපිස්, සෙලජිනෙල්ලා. විෂම බීජාණුකතාවය හෝ සම බීජාණුකතාවය. වැරද්දක් නැහැ නේ. පොගොනාටුම්, නෙප්‍රොලොපිස් කියන දෙන්නම සම බීජාණුකයි. සෙලජිනෙල්ලා විෂම බීජාණුකයි. හරි. අතන හෝ කියලා වචනයක් තියෙන හින්දා ඒක ගන්න පුළුවන්. සෑම බීජ ශාකයකම සංසේචනය සඳහා ජලය අවශ්‍ය වේ. නෑ ඔය සයිකස් ඊට පස්සේ ඇන්තොෆයිටා වගේ සීනි ද්‍රාවණයක් කරහා තමයි ජන්මාණු ගමන් කරන්නේ. ශුක්‍රාණු. සයිකස් වල අර පරාග කුටීරය ඇතුලේ තියෙන ජන්මාණු හදන හරිද? එයාලගේ කශිකා හැමත් නෑ. ශුක්‍රාණුදානි කුටීරය ඇතුලට ගමන් කරන්නේ සීනි ද්‍රාවණයක පිහිනලා ගිහිල්ලා. එතන බාහිර ජලය අවශ්‍ය වීමක් සිද්ධ වෙන්නේ. හරි. එතන මේ තියෙන ජලය අවශ්‍ය වේ කියලා. හැබැයි ඉතින් ඊට වැඩිය හොඳ උත්තරයක් තියෙනවන්නේ 4. 4 තමයි ඉතින් ගොඩක්ම ගන්න පුළුවන් උත්තරේ. ඊළඟට කඳ අග්‍රස්තය හා මුල අග්‍රස්තය අතර පහත සංසන්දනයන් අතරින් නිවැරදි වෙනුවේ පත්‍ර මූලාකෘති මගින් ආරක්ෂා වේ අග්‍රස්තය. මූලාග්‍රස්තයේ පැත්තේ තියෙනවා මූලාග්‍ර මූලාකෘති මගින් ආරක්ෂා වේ. ඔය කඳ අග්‍රස්තේ නම් තියෙනවා පත්‍ර මූලාකෘති. හරි විභාජක පටකේ එහෙම තියෙනවා නම් මේ වටේට මෙයා ආරක්ෂා කරගෙන ඉන්න පත්‍ර මූලාකෘති කියලා ව්‍යුහයක්. මේ ලපටි පත්‍රයක් තියෙනවා ඔය වගේ. හරි. මේවට කියනවා පත්‍ර මූලාකෘති කියලා. ඒක හරි. මෙතන තමයි විභාජක පටකේ තියෙන්නේ. ඔය මුලේ අග්‍රස්තයට අපි සාමාන්‍ය මූලාග්‍ර මූලාකෘති නේ මොකද කියන්නේ? මූලාග්‍ර කොපුව කියලා නේද කියන්නේ? හරි. ඔතන මූලාග්‍ර මූලාකෘති
කියන්නේ මූලා කොපුව තමයි කියන්නේ. මුලේ අග්‍රස්තේ. මුලේ කෙලවර. ඔය වගේ මේ මෙහෙම තියෙනවා මූලාග්‍ර කොපුව. බලමු ඊළඟ ඒවා. දෙවෙනි එක කඳ අග්‍රස්තය නවසෛල පිටතට පමණක් ඇති කරයි. නෑ නේද? කඳේ අග්‍රස්තේ නවසෛල හදන්නේ ඇතුළට විතරයි. ඇතුළු පැත්තට විතරයි. හරි. එතකොට ඒක වැරදි. නවසෛල පිටතට හා ඇතුළු පැත්තට නිපදවයි. ඔව්. ඒක නම් හරි. මෙයාගේ මෙතන නවසෛල හදනවා නවසෛල. ඒත් අර දෙක වැරදි මේ පළවෙනි එක වැරදි හින්දා ඒක වැරදි. කඳාග්‍රස්තයේ ධන ගුරුත්වාවර්තනය නේ එන්නේ කඳාග්‍රස්තයේ ගුරුත්වයට විරුද්ධව නේ කියන්නේ ඍණ ගුරුත්වාවර්තයක්. මුල ඍණ ගුරුත්වාවර්තය නේ ධන ගුරුත්වාවර්තනය. ඔව් ශාක කඳන් වල ශාක කඳක ස්ථිර කෝණාස්තර සෛල ස්තරයක් බලා ගන්න පුළුවන් මේ අපිචර්මයට ඇතුලේ. පිටින්ම අපිචර්මයේ තියෙන ඔය අපිචර්මෙන් ඇතුලේ ස්ථිර කෝණාස්තර සෛල ස්තරයක් බලා ගන්න පුළුවන්. හරි. අනිත් පැත්ත තියෙනවා ශාක සෛල විභේදනයේදී ස්ථිර කෝණාස්තර සෛල ඇති නොකරයි. ඔව්. කිසිම ශාකයක මුලේ කොතනකවත් ස්ථිර කෝණාස්තර සෛල බලා ගන්න බෑ. ඔක හොඳට මතක තියාගන්න. හරි. එතකොට ඒ උත්තරේ හරි. පහ බලන්න චර්මීය පටකය මගින් විශේෂිත පාලක සෛල හදයි. ඔව් වැරද්දක් නැහැ නේ අපිචර්ම මේ මොකද්ද? ඔය අපිචර්මයේ තියෙන පාලක සෛල. හරි. පාලක සෛල හදන චර්මීය පටකය. චර්මීය පටකයේම විභේදනයක්. හරි. මුල අග්‍රස්තයේ චර්මීය පටක මගින් විශේෂිත ත්‍රිකෝම හදයි. ත්‍රිකෝම කියන්නේ ඔය ශාක පත්වල තියෙන බූවක් ඔය වට්ටක්ක වගේ ශාකවල චූටි බූවක් ඔය ජලහානිය වළක්වන්න ඒ වගේ වටේ තියෙන බූවක්. ඔන්නව තමයි ත්‍රිකෝම කියන්නේ. දැන් ත්‍රිකෝම මුලේ නෑනේ නේද? ත්‍රිකෝම ගොඩක් වෙලා තියෙන ශාක කඳේ හෝ පත්‍රවල. ඒකට ඒක වැරදි. උත්තරේ ගන්න වෙන්නේ 4. ඊළඟට අපිච්ඡද පටකවල ව්‍යුහීය ලක්ෂණයක් වන්නේ අධික ලෙස වාහිනීමත් වී තිබීම නැහැ. කිසිම රුධිර සැපීමක් නැහැ අපිච්ඡද පටකයට. සෑම විටම සෛල ස්තර කිහිපයක් නැහැ. සමහර ඒවා සරල ස්තම්භික සරල ඝනාකාර. සරල ශල්කමේ කියන්නේ තනි සෛල ස්තරයක් විතරයි තියෙන්නේ. දරුණු පටලයේ මත තනි සෛල ස්තරයක් විතරයි තියෙන්නේ. හරි. අර ස්තරීභූත කියද්දී නම් සෛල ස්තර කිහිපයක් තියෙන්න පුළුවන්. හරි. ඊළඟට විවිධ සෛල වර්ග වලින් සමන්විත වීම. නෑ. සෛල සරල ඝනාකාර අපිච්ඡද නම් තියෙන්නේ ඝනාකාර සෛල විතරයි. ස්තම්භික නම් තියෙන්නේ ස්තම්භික විතරයි. තේන එක වර්ගයක් විතරයි තියෙන්නේ. අන්තර්සෛලීය අවකාශ බහුලයි. බහුලයි නෙමෙයි අන්තර්සෛලීය අවකාශ නැති තරම්. හරි. නෑ කියලා තමයි ගන්න. ඇතැම් අපිච්ඡද නිදහස් පෘෂ්ඨය දක්වා විහිදුයි නොයන සෛල තියනවලු. ඔව් ඔය අර ව්‍යාජ ස්තරීභූත ස්තම්භික අපිච්ඡදේ ගත්තොත් එහෙම එයාගේ තියෙනවා ඉහළටම ගියපු නැති සෛල. ව්‍යාජ ස්තරීභූත ස්තම්භික අපිච්ඡදේ ගත්තොත් මෙහෙම තියෙනවා මේ සෛල මේ මුදුනටම ගිහිල්ලා නැහැ මේ කට්ටිය. හරි. ඒ උත්තරේ හරි එතකොට. 5 තමයි ගන්න වෙන්නේ උත්තරේ. සතුන්ගේ භෝජන යාන්ත්‍රණය හා නිදසුන් නිවැරදිව දලපා ඇති වරණේ. තරල බුදීම ඉහඳ පණුවා. නෑ ඉහඳ පණුවා කියන්නේ මොකද්ද? උපස්තරයේ මත ඉඳගෙන ඒ උපස්තරයේම ආහාරයට ගන්නවා. හරි. උපස්තර බුදින. උපස්තර බුදීම මදුරුවා. මදුරුවා කියන්නේ මොකයිද? තරලයක් නේ. තරල බුදින්නේ. තොක බුදීම ගවයා. ඔව් ඒක වැරද්දක් නැහැ. තොක බුදීම කියන්නේ ආහාර විශාල කැබලි ආහාරයට ගන්නවා. හරි. ඒක හරි. පෙරා බුදීම කූඩිත්තා. නෑ පෙරා බුදිනවා කියන්නේ
අර ජලයේ වගේ තියෙන වගේ ජලයේ වගේ අර දිය වෙලා තියෙන නැත්තම් ජලයේ තියෙන විවිධ අංශු වර්ග ගන්නවා ඔය කාවාටියා මට්ටියා වගේ අය. ජලක්ලෝමේ තියෙන පක්ෂම ඔන්න ඔය පක්ෂම වල ඇලෙනවා. ඒකෙන් මුඛයට තල්ලු කරනවා ඊට පස්සේ. ජලයේ තියෙන අංශු පෙරලා අර ගන්නවා. කූඩිත්ත කියන්නේ තරල බුදින්නේ. තරල බුදීම කාවාටිය. ඒකත් වැරදිනේ. කාවාටිය කියන්නේ පෙරා බුදින්නේ. උදාහරණ උත්තරය ගන්න වෙන්නේ 3. සත්ත්ව ලෝකයේ අන්තරාල තරලය හා සංසරණය වන තරලයේ වෙන්වීමක් නොපෙන්වන සංසරණ පද්ධතියක් දනු සත්ත්ව වංශය. ඒ කියන්නේ විවෘත සංසරණ පද්ධතියක් තියෙන සත්තු අහන්නේ. විවෘත සංසරණ පද්ධතියක් තියෙන සත්තු ආකාර දෙකයි ඉන්නේ. හරිද? අපෘෂ්ඨ වංශිකයන්ගේ. එකක් තමයි සියලුම ආර්ත්‍රෝපෝඩාව පෙන් විවෘත සංසරණ පද්ධතිය. හරි ඊට අමතරව සමහර මොලුස්කාවෝ. හරි සියලුම ආර්ත්‍රෝපෝඩාවන් සමහර මොලුස්කා නැත්නම් මොලුස්කාවන් පෙන්වනවා විවෘත සංසරණ පද්ධතියක්. එතකොට උත්තරේ ගන්න වෙන්නේ ආර්ත්‍රෝපෝඩා මොලුස්කා කියන්නේ එක නේද? එතන දාගන්න ඔය මොලුස්කා කිව්වට හැමෝම නෙවෙයි සමහර මොලුස්කාවන්. ඊට පස්සේ අධ්‍යාතතිය ඇතිවීමට හේතු සාධකයක් නොවන්නේ මදුමේහය ඇති වෙනවා හේතුවක් වෙනවා. ලුණු භාවිතය බලමු මිතුරෝ දුම්බීම හේතුවක්. මානසික ආතතිය හේතුවක්. දමනි බිත්ති මත අඩු ඝනත්ව ලිපොප්‍රෝටීන තැන්පත් වෙනවා. LDL තැන්පත් වෙනවා. ඒකත් හේතුවක්. උතන උත්තරේ විතර ගන්න ලුණු භාවිතනේ. කියන්නේ ලුණු කෑව කියලා අධ්‍යාතතිය හැදෙන්නේ නැහැ නේ. එහෙනම් හැම මිනිස්සයාටම අධ්‍යාතතිය හැදෙන්න එපා. හරිද? උතන අර හරිම උත්තරේ තමයි අධික ලුණු භාවිතය. අධික විදිහට ලවණ ගස් ආන්දරනේ දෙහේ වැඩි නම් අධ්‍යාතතිය ඇති වෙන්න පුළුවන්. හරි. ලුණු කෑවට මිනිස්සු මැරෙන්නේ නැහැ එතන. හරි. දාගන්න අධික කියලා නැහැ නේ. ඒ හින්දා උත්තරේ දෙක තමයි ගන්න වෙන්නේ. ඊළඟට සාමාන්‍ය අවස්ථාවේදී මිනිසාගේ රුධිර ප්ලාස්මයේ අන්තර්ගත ද්‍රව්‍ය නිවැරදිව සඳහන් කර ඇත්තේ. අන්තර්ගත ද්‍රව්‍ය කියන්නේ තියෙන ඒවා. බලන්න. ග්ලූකෝස්, කාබන් ඩයොක්සයිඩ්, පිෂ්ඨය. පිෂ්ඨේ නෑනේ නේ. හරි. ඊට පස්සේ පිෂ්ඨේ කොහොමදවත් රුධිරේ තියෙන්න බෑනේ. කාබන් ඩයොක්සයිඩ්, හිමොග්ලොබින්, ජලය. කාබන් ඩයොක්සයිඩ් තියෙන්න පුළුවන්, ජලය තියෙන්න පුළුවන්, හිමොග්ලොබින් තියෙන්නේ මොනව ඇතුළේද? රක්තාණු ඇතුළේනේ. හරි. එහෙන් දෙයක් ගන්න බෑ. ඔක්සිජන්, ෆයිබ්‍රින්, කාබන් ඩයොක්සයිඩ්. ඔතන ෆයිබ්‍රින් හැදෙන්නේ රුධිර කැටි ගැසීමකදී විතරයි. දැන් උඩින් අහලා තියෙන සාමාන්‍ය අවස්ථාවකදීනේ. සාමාන්‍ය අවස්ථාවකදී රුධිරයේ තියෙන ෆයිබ්‍රිනෝජන්. හරිද? ඔය ෆයිබ්‍රින් රුධිර කැටි ගැසීමෙන් තමයි ෆයිබ්‍රින් බවට පත් වෙන්නේ. ඒක වැරදි එතකොට. කාබන් ඩයොක්සයිඩ්, යූරියා, ග්ලයිකෝජන්. නෑ නිරෝගී කෙනෙක්ගේ ග්ලයිකෝජන් තියෙන්න බෑ. හරි. යූරියා කාබන් ඩයොක්සයිඩ් නම් තියෙන්න පුළුවන්. යූරියා තියෙන්න පුළුවන්, හෝමෝන තියෙන්න පුළුවන්, කාබන් ඩයොක්සයිඩ් තියෙන්න පුළුවන්. උත්තරේ ගන්න වෙන්නේ 5. ඊළඟට බලන්න උතන A කියන්නේ මොකද්ද? A කියන්නේ ආශ්වාස ධාරිතාව. හරි. ඒ කියන්නේ අර සාමාන්‍ය උදම් පරිමාවයි ඊට අමතරව ගැඹුරු ආශ්වාසයකදී ගන්න වායු පරිමාවයි දෙකම එකට එකතු කරාම තියෙන ධාරිතාව. හරි. මේ තියෙන උදම් පරිමාව. ඒ කියන්නේ සාමාන්‍ය ආශ්වාසයකදී ගන්න පරිමාව. ගැඹුරු ආශ්වාසයකදී ගන්න ටික තමයි මේ තියෙන්නේ. මෙතනින් උඩ ටික. හරි. එතකොට මේ දෙකම එකතු කරාම මේකට කියනවා ආශ්වාස ධාරිතාව කියලා. මේ තියෙන සාමාන්‍ය ආශ්වාසය, මේ තියෙන ගැඹුරු ආශ්වාසය. මේ දෙකටම තමයි ඔය එතන ආශ්වාස ධාරිතාව කියලා තියෙන්නේ. B කියන්නේ මොකද්ද? ගැඹුරු ප්‍රාශ්වාසයකදී පිට කරන පරිමාව නේද?
මේ තියෙන්නේ ගැඹුරු ප්‍රාශ්වාසයකදී පිට කරන පරිමාව. දැන් මෙහෙම ගත්තොත් අතන මෙහෙම මේ තියෙන උදම් පරිමාව. හරි. ගැඹුරු මේ මෙතන දැන් B කියලා කියන්නේ මෙන්න මෙහෙම. මේ කියන්නේ සාමාන්‍ය ප්‍රාශ්වාසයට වඩා පිට කරන වාත පරිමාව. මේ තියෙන සාමාන්‍ය ප්‍රාශ්වාසයකදී පිට කරන වාත පරිමාව. හරි. මේ ඔක්කොම දැන් මෙතන තියෙන්නේ B විතරනේ. B කියන්නේ එතකොට මොකක්ද? අතිරේක ප්‍රාශ්වාස පරිමාව. හරි. ප්‍රාශ්වාසයකදී පරිමාව. E කියන්නේ මොකද්ද? ඔය ඔක්කොම ගත්තොත් එහෙම මුළු පෙනහැරි ධාරිතාව. එතකොට A කියන්නේ ආශ්වාස ධාරිතාව, B කියන්නේ අතිරේක ප්‍රාශ්වාස පරිමාව, C කියන්නේ මුළු පෙනහැලි ධාරිතාව. උත්තරේ ගන්න වෙන්නේ 3 නේද? සහජ ප්‍රතිශක්තියේ බාහිර බාධක ලෙස ක්‍රියා කරන්නේ. බාහිර බාධක. බාහිර බාධක ක්‍රියා කරන්න බලන්න. නියුට්‍රෝෆිල අනුපූරක ප්‍රෝටීන ගන්න බෑනේ. හයිඩ්‍රොක්ලෝරික් ලයිසෝසයිම්. ඔය ඒවා නම් ගන්න පුළුවන් නේද? අර ශ්ලේෂ්මල පටල විදිහට ගන්නෙ. ප්‍රධාන වශයෙන් ගන්නෙ සම ගන්න පුළුවන් ශ්ලේෂ්මල කේට කඳුළු වගේ ශ්‍රාවයන් ගන්න පුළුවන්. ඊට අමතරව ශ්ලේෂ්මල පටල ගන්න පුළුවන්. ආමාශයේ ශ්‍රාවය නම මොනවද? HCl. හරි. ඔය හින්දා මොකද වෙන්නේ? ඒක බාහිරින් ඉන්න සුද්ධ ජීවීන් විනාශ කරන්න පුළුවන්. බාහිර බාධකයක්. ලයිසෝසයිම් කියන්නේ කේටේ තියෙන ප්‍රතිශුද්ධ ජීවි ද්‍රව්‍ය. හරි. ඒ දෙකෙන්ම සුද්ධ ජීවි විනාශ කරනවා. දෙක තමයි උත්තරේ ගන්න වෙන්නේ. ගුච්චිකා හානියක් සිදු වී ඇති අවස්ථාවක පමණක් මිනිසාගේ මුත්‍රවලට එකතු විය හැකි ද්‍රව්‍යයක් වන්නේ. සාමාන්‍ය අවස්ථාවකදී ගුච්චිකා පෙරෙන්නේ නැත්තේ. ඒ කියන්නේ අතිපරිශ්‍රාවණයේ වෙන්නේ නැති ද්‍රව්‍ය තුනක් තියෙනවා. එකක් තමයි රුධිර සෛල. ඒ කියන්නේ රක්තාණු, ශ්වේතාණු. ඔය වර්ග එකක්වත් පෙරෙන්නේ නැහැ. ඊට අමතරව පට්ටිකා පෙරෙන්නේ නැහැ. ආය ප්ලාස්මාවේ තියෙන ප්‍රෝටීන පෙරෙන්නේ නැහැ. රුධිර සෛල, පට්ටිකා, ප්ලාස්මා ප්‍රෝටීන. ඔය තුනෙන් එකක්වත් පෙරෙන්නේ ලක් වෙන්නේ නැහැ සාමාන්‍ය නිරෝගී පුද්ගලයෙක්ගේ. එතකොට බලන්න. ඇල්බුමින් කියන්නේ ප්ලාස්මා ප්‍රෝටීනයක්. ඇල්බුමින් තියෙන්න බෑ. ග්ලූකෝස් තියෙන්න පුළුවන් රුධිරේ. ඒ කියන්නේ වැඩි නම් ග්ලූකෝස් සාන්ද්‍රණය වැඩි නම් තියෙන්න පුළුවන්. යූරියා කොහොමද තියෙනවා? ඇමයිනෝ ආම්ල තියෙනවා. ඇමෝනියම් අයන තියෙනවා. ඇල්බුමින් කියන්නේ ප්‍රෝටීනයක්. ප්ලාස්මා ප්‍රෝටීනයක්. ඔය පෙරෙන්න බැරි හේතුව තමයි අර පුච්චිකාවේ කේශනාලිකාවල සිදුරු වලට වඩා ඔය විශාලයි. ඔය හින්දාරි සිදුරු අර කේශනාලිකාවේ තියෙන සිදුරු වලින් එළියට එන්න බෑ යාලට. හරි. ඊට පස්සේ XY තියෙන්න පුළුවන් තැන්. ඔය Y කියන්නේ මොනවද? උපාගමේ. හරි. උපාගම තියෙන හැම වෙලෙම කාරකවලනේ. කාරකයක් කියන්නේ උතන ඉදිරිය ගන්න වෙන්නේ පාදය. ඊට පස්සේ අනුශාකිකා තියෙන්නේ මස්තිෂ්කේ නැත්තම් උතන ඉදිරිය නම් මස්තිෂ්කේ තමයි ගන්න වෙන්නේ. හරි. එතකොට X තියෙන්නේ මස්තිෂ්කයේ, Y තියෙන්නේ උපාගම තියෙන්නේ පාදයේ. උත්තරේ දෙක තමයි ගන්න වෙන්නේ. ඊළඟට ස්නායක සංවිධානයේ සඳහා නිදසුන් ජීවීන් නිවැරදිව දක්වා ඇත්තේ පහත සඳහන් කවරකද? අරිය ස්නායු වලය හා අරිය ස්නායු. හරි. අරිය ස්නායු වලයක් තියෙන කාටද? 1 මීටාවන්ට. හරි. අරිය කියන්නේ වෘත්තාකාරව තියෙන ස්නායු. හරි. ඔන්න ඔය වගේ මේ 1 මීටාවක මෙහෙම තියෙන ස්නායු වලයක් මේකෙන් විහිදිච්ච මේ වගේ ස්නායු තියෙනවා. මේවා තියෙන්නේ 1 මීටාවන්ට. පැනේරියාගේ පැටි හෙල්මින්තස්නේ. මොළය පෘෂ්ඨීය ස්නායු රැහෙන. ඔය මොළයකුයි පෘෂ්ඨීයව දෙවෙනි. කියන්නේ දේහේ පිටිපස්සෙන් පෘෂ්ඨීයව තියෙන ස්නායු රැහෙනක් තියෙන්නේ ඕඩේටාවන්ට විතරයි.
කෝඩයට තමයි ගන්න වෙන්නේ. ඊළඟට ස්නායු ජාලය මුහුදු වැනිමනි. ඔව්. නිඩාරියාවන් තියෙන්නේ බහුදව ස්නායු ජාලයක්. හරිද? කිසිම සැකස්මක් නැහැ නිකම්ම ස්නායු ජාලයක් තියෙනවා. ඒක හරි. මොළය හා උදරීය ස්නායු රැහැ. මොළයකුයි උදරීය ස්නායු රැහැනකුයි තියෙන ආත්‍රපෝඩාවන්ටයි මොලුස්කාවන්ටයි. sorry. ඇනලීඩාවන්ටයි ආත්‍රපෝඩාවන්ටයි. ඇනලීඩාවන්ටයි ආත්‍රපෝඩාවන්ටයි තමයි අරීය ස්නායු ඔය මොළයකුයි උදරීය ස්නායු රැහැන් තියෙන්නේ. පෝඩේඩාවන් තියෙන මොළයයි පුෂ්ටීය ස්නායු රැහැනයි. මොළයේ අන්වායාම ස්නායු රැහැන් තියෙන්නේ ප්ලැටිහෙල්මින්තස්ලට. එතකොට හරි උත්තරය ගන්න වෙන්නේ කාටද? ස්නායු ජාලයේ මුහුදු වැනිමනි. උත්තරේ 2 නෙමෙයි 3 තමයි ගන්න වෙන්නේ. හරි. ඊළඟට මිනිස් මොළයේ විශාලතම කොටස මස්තිෂ්කයයි. එහි ව්‍යුහ සංවිධානය පිළිබඳ සත්‍ය ප්‍රකාශය තෝරන්න. වම් හා දකුණු මස්තිෂ්ක අර්ධගෝල ගැඹුරු පැල්මක් මගින් සම්පූර්ණයෙන් දෙකට බෙදී ඇත. ගැඹුරු පැල්මක් තියෙනවා. හැබැයි සම්පූර්ණයෙන්ම දෙකට බෙදිලා නෑ මේ දෙක. තේරෙනවද? ගැඹුරු පැල්මක් අර්ධව දෙකට බෙදිලා ඒකෙන් කැලවස දෙහෙන් එකට එකතු කරන් තමයි තියෙන්නේ. සම්පූර්ණයෙන්ම කියද්දි වැරදි එතන. ඊළඟට මස්තිෂ්කයේ ගැඹුරු ස්තර ස්නායු සෛල දේහ වලින් සෑදී ඇත. නෑ මස්තිෂ්කයේ ගැඹුරු ස්තරයේ ඇත්තේ තියෙන මොනවද? ශ්වේත ද්‍රව්‍ය. ඒ කියන්නේ ස්නායු තන්තු. තාක්ෂණ. හරි. මොලේ ගත්තොත් එහෙම ඔය වගේ පිටින් තියෙන දූෂර ද්‍රව්‍ය ඇතුලෙන් තියෙනවා ශ්වේත ද්‍රව්‍ය. හරි. මෙහෙන් දූෂර මෙහෙන් ශ්වේත. එක් මස්තිෂ්ක අර්ධගෝලවල මස්තිෂ්ක කණ්ඩිකා 4කට බෙදී ඇත. ඔව් ඒක වැරද්දක් නැහැ නේ. එක් මස්තිෂ්ක අර්ධගෝලවල මස්තිෂ්ක කණ්ඩිකා 4කට බෙදී ඇත. ඔව්. ලලාට කණ්ඩිකාව, ශංඛ කණ්ඩිකාව, පාර්ශ්ව කණ්ඩිකාව, අපර කපාල කණ්ඩිකාව. හරි ඔය වගේ කණ්ඩිකා 4කට බෙදලා තියෙනවා හැම මස්තිෂ්ක අර්ධගෝලයක්ම. ඒ දෙකෙන්ම 4කට බෙදලා තියෙනවා. හරි. ලලාට, පාර්ශ්වික, අපර කපාල, ශංකක. මස්තිෂ්කයේ තුල මස්තිෂ්ක කෝෂිකා ලෙස හැඳින්වන අක්‍රමවත් හැඩි කුහර 4ක් ඇත. මස්තිෂ්කය තුල කිව්වොත් වැරදි. මස්තිෂ්ක කෝෂිකා නම් ඔක්කොම 4ක් තියෙනවා. හැබැයි ඕකෙන් මස්තිෂ්කයේ තියෙන 2යි. අර්ධගෝලයකට එක ගානේ මස්තිෂ්ක කෝෂිකා 2ක් තියෙනවා එකක. එක සම්පූර්ණ මස්තිෂ්කයේ. හරි. ඔක්කොම නම් 4ක් තියෙනවා. ඒ මස්තිෂ්කයේ තියෙන 2යි. මස්තිෂ්ක අර්ධගෝල දෙක එකිනෙකට සම්බන්ධ වන්නේ වැරවිලි සේතුව මගින්. නෑ කැලවස දේහය මගින් තමයි සම්බන්ධ වෙන්නේ. උත්තරේ ගන්න වෙන්නේ 3. ඊළඟට මානව සැකිල්ලේ උරස් කූඩුව සම්බන්ධයෙන් සත්‍ය වන්නේ කුමක්ද? උරෝස්තියේ අසිපත් ප්‍රසරයේ සමග 9 වන හා 10 සංදානය වේ. උරෝස්තියේ අසිපත් ප්‍රසරේ නැහැ. අසිපත් ප්‍රසරයක කිසිම පර්ශුව සංදානය වෙන්නේ නැහැ. ඔක්කොම හිසටයි දේහයටයි තමයි සංදානය වෙන්නේ. අනික ඔය 9 වන 10 වන පර්ශු කොහොමද සංදානය වෙන්නේ? ඒවට අනියම් පර්ශු කියලා. ඒවා 7 වන පර්ශුව 7 වන පර්ශු විලත් එක තමයි සංදානය වෙන්නේ. මේක වැරදි එතකොට. පර්ශු වක්‍රාකාරව දිගු අස්ති වන අතර පර්ශු උරස් කූඩුවේ පෘෂ්ඨීය බිත්තිය සෑදීමට දායක වේ. පෘෂ්ඨීය නෙමෙයි පාර්ශ්වික බිත්ති පැති බිත්ති හදන තමයි පර්ශු දායක වෙන්නේ. දිගාස්ති කියන එක නම් හරි එතන. පර්ශු ශීර්ෂය උරස් කශේරුකාවල තීරයක් ප්‍රසරයේ සමග සංදානය වේ. නෑ ඔය පර්ශු ශීර්ෂය සම්බන්ධ වෙන්නේ කශේරුකාවේ කශේරුක දේහය එක්ක. හරි. කශේරුකාවල කශේරුක දේහය එක්ක උරස් කශේරුකාවේ කශේරුක දේහය එක්ක තමයි සංදානය වෙන්නේ. හරි. තීරයක් ප්‍රසරත් එක්ක සංදානය වෙන්නේ මේ මෙතන සංදානය වෙන්නේ හිස
හරි. මේ මෙහෙන් සන්දානය වෙන්නේ ගැටිත්ත කියන තැන. හරි. මෙතනත් එක සන්දානේ ගැටිත්ත. පරශුවේ ගැටිත්ත. තීරයක් ප්‍රසාදත් එක සන්දානය වෙන්නේ පරශුවේ ගැටිත්ත. හිස සන්දානය වෙන්නේ දේහයත් එක්ක. කශේරුවේ දේහයත් එක්ක තමයි පරශුවේ හිස සන්දානය වෙන්නේ. හිස නැත්තම් ශීර්ෂය. එතකොට ඔක වැරදි. උරෝස්තිය සමග පරශු සම්බන්ධ වන්නේ පරශුක කාට්ලේජ මගින්. ඌ ඒක වැරද්දක් නැහැ නේ. පරශුව මේ උරෝස්තියට සම්බන්ධ වෙන්නේ පරශුක කාට්ලේජයක් ඔස්සේ ඇවිල්ලා තමයි සන්දානය වෙන්නේ. හරි. ඊළඟට ආස්වාසයේදී සියලුම පරශු ඉහළට චලනය වී උරස් කුහරයේ පරිමාව වැඩි කරයි. නෑ උතන අර උරෝස්තියට සම්බන්ධ වෙලා තියෙන පළමු පරශුගල. හරි. මේ මුල්ම පරශුගල කිසිම චලනයක් වෙන්නේ නැහැ. හරි. අනිත් පරශු නම් චලනය වෙනවා. ඒකිනුත් අර පාවෙන පරශුය කියන්නේ ඔය 10 11 12 3 කොහොමත් චලනය වෙන්නේ නැහැ. ඒවා අර චුට්ටයිනේ චූටි ඒවා. ඊට අමතරව මෙන්න මේ පළවෙනි පරශුගල කොහොමත් සන්දානය වෙන්නේ නැහැ. චලනයක් වෙන්නේ නැහැ. එතකොට දෙන උත්තරේ ගන්න වෙන්නේ 4 වෙනි උත්තරේ. ඊළඟට මානව දේහයේ පවතින අන්තරාසරක ග්‍රන්ථිය ඉන් ශ්‍රාව්‍ය කරන හෝමෝනය හා එහි කෘත්‍ය නිවැරදිව ගලපා ඇති පිළිතුර තෝරන්න. හයිපොතැලමස් GHR එක growth hormone releasing hormone. හරි. ඒක ශ්‍රාව්‍ය වෙනවා. කෘත්‍ය අස්ථි හා පේශි වල වර්ධනයේ උත්තේජනය. දැන් උතන මෙහෙමයි. ඔය growth hormone සියලුම දෛහික සෛල මත බලපානවනේ. හරිද? එතකොට එහෙම හිතුවොත් ඕක ගන්න පුළුවන්. හරි. නෑ ඔතන දැන් ඔය GHRH වල කෘත්‍ය මොකද්ද? growth hormone එක ශ්‍රාව්‍ය උත්තේජනය කරන. කියන්නේ වර්ධන හෝමෝනේ ශ්‍රාව්‍ය උත්තේජනය කරනවා. එතකොට ඒක අර අස්ථිහා පේශි වල වර්ධනය උත්තේජනය කරන්නේ නැහැ. තේනවද? ඒක ගන්න බෑ. එතකොට GHRH වල කෘත්‍ය තමයි growth hormone එක නැත්නම් වර්ධක හෝමෝනය ශ්‍රාව්‍ය උත්තේජනය කරන එක. හරි. ඊළඟට ඩිම්බ කෝෂ ෆෙස් මොකෙන්ද ඩිම්බ කෝෂ නෑ ඒක වැරදි. අධික මජ්ජාව ඇඩ්‍රිනලින් මජ්ජාවෙන් ඇඩ්‍රිනලිනුයි හරිද? අධිඋග්‍ර බාහිකයෙන් ඇල්ඩෙස්ටරෝනුයි කෝටිසෝල්. හරි. අධිඋග්‍ර මජ්ජාව ඇඩ්‍රිනලින් එක හරි කෘත්‍ය හෘද ස්පන්දන වේගය වැඩි කරනවා. ඔව් ඒක වැරද්දක් නැහැ. තයිරොයිඩේ තයිරොක්සින් එක හරි කෘත්‍ය කැල්සියම් මට්ටම යාමනය කරන්නේ කැල්සිටෝනින් වලින්. තයිරොක්සින් වලින් නෙවෙයි. හරි උත්තේජිත ගන්න වෙන්නේ 4 වෙනි එක. ඊළඟට මානව ප්‍රවේණික රෝග හා එම රෝග ඇතිවීමට හේතුව. සිස්ටික් ෆයිබ්‍රෝසිස් දෛහික වර්ණ දේවල් සිදුවන ප්‍රමුඛ විකෘතියක් නෙමෙයි. නිලීන විකෘතියක් හින්දා. හරි. ප්‍රමුඛ ඇලීල නෙමෙයි බලපාන්නේ. එතන විකෘතියට බලපාන්නේ නිලීන ඇලීලේ. ඔතන වෙන්නේ ශ්ලේෂ්මල සාමාන්‍ය අවස්ථාවට වඩා වැඩිපුර හදනවා. රතුකොළ වර්ණන්දතාවය වයි වර්ණ දේහයට ප්‍රතිබද්ධ නිලීන ජාන විකෘතියකි. නෑ ඔය රතුකොළ වර්ණන්දතාවයේ හදන කියන්නේ ඇහි රතු පාටයි නිල් පාටයි වර්ණ හදන්න දායක වෙන්නේ X වර්ණ දේහයේ තියෙන ජානය. හරි. Y වල නෙවෙයි. Y වල තිබ්බනම් ගෑනු අයට රතු විකුලයි පේන විදියක් නෑ. ඩවුන් සහ ලක්ෂණේ 20 වන වර්ණ දේහ ත්‍රිගුණ වෙනවා. 20 නෙවෙයි 21 වන වර්ණ දේහය. හරි. 21 ත්‍රිදේහතාවය කියලා කියනවා කොට. ඩවුන් සහ ලක්ෂණ. ඔය මොංගල් ළමයි කියන්නේ යාළුවා. ක්ලයින්ෆෙල්ටර් සහ ලක්ෂණය ගෙනෝමයේ ඇති මුළු වර්ණ දේහ සංඛ්‍යාව 45ක් වෙනවා. නෑ ඔය ක්ලයින්ෆෙල්ටර් වල මෙහෙම වෙන්නේ. පිරිමි කෙනෙක් ඉන්නවා. එයාගේ XY විදිහට තමයි තියෙන්නේ. එක X එකක් වැඩිපුර ඇවිල්ලා. එතකොට ගෙනෝමයේ සම්පූර්ණ වර්ණ දේහ සංඛ්‍යාව 45ක් නෙමෙයි 47. හරි. ටර්නර් සහලක්ෂණය ලිංග වර්ණ දෙක එකක් පමණක් පිළිදීම. ඔව්.
සමහර ගැහණු අය ඉන්න ඔයාලා තියෙන x විතරයි. අපි යාට කියන xo කියලා. අනිත් x එක නැහැ. ඒක. ඒතකොට හරි උත්තරේ ඊතර ගන්න වෙන්නේ 5. ඊළඟට ප්‍රාග්නැස්ටිකින්ගේ ප්‍රවේණික ද්‍රව්‍ය සම්බන්ධයෙන් නිවැරදි ප්‍රකාශය. බොහෝ ජානවල ඉන්ට්‍රෝන නැත. නෑ ප්‍රාග්නැස්ටිකින් ඉන්ට්‍රෝන නෑ. ඒ කියන්නේ ජාන නොපිහිටන ප්‍රදේශ නෑ. එකක් පසුපස එකක් අපි කියන්නේ එකක් පසුපස එකක් පසුපස එකක් පිහිටලා තියෙනවා එක්සෝ. ඒ කියන්නේ ජානයක් කේතවන තැනක් කේතවන ප්‍රදේශ තමයි හැම වෙලෙම තියෙන්නේ. ඉන්ට්‍රෝන නෑ. ඉන්ට්‍රෝන කියන්නේ ජාන කේත නොවන ප්‍රදේශ. සෛලය තුල කුඩා චක්‍රාකාර වර්ණ දෙහ කිහිපයක් තිබිය හැක. ඔව් ඒ කියන්නේ චක්‍රාකාර වර්ණ දෙහ කියන්නේ ප්ලාස්මීඩ. ප්ලාස්මීඩ කිහිපයක් තියෙන්න පුළුවන්. හරි. සමහර ප්‍රාග්නැස්ටිකයින්ගේ ප්‍රවේණික ද්‍රව්‍ය ලෙස RNA ඇත. නෑනේ. ප්‍රාග්නැස්ටික හැමෝගෙම DNA තියෙනවා. හරි. ප්‍රාග්නැස්ටිකයව ගත්තත්, සූනැස්ටිකයව ගත්තත් ඔය දෙගොල්ලන්ගෙම ප්‍රවේණික ද්‍රව්‍ය විදිහට DNA තියෙනවා, RNA තියෙනවා. හරි. වෛරස් වල නම් RNA විතරයි. RNA හෝ DNA. එක්කෝ RNA නැත්නම් DNA. හරි. ප්‍රාග්නැස්ටිකෙන් අනිවාර්යෙන් DNA තියෙනවා. ඒක වැරදි එතකොට. තනිදාම හෝ ද්විත්වදාම DNA. නෑ. හැමෝගෙම තියෙන්නේ ප්‍රාග්නැස්ටිකයන්ගේ ද්විත්වදාම DNA. ප්ලාස්මීඩයක් ගත්ත එතන ප්ලාස්මීඩයේ තියෙන්නේ ද්විත්වදාම DNA වලල්ලා. හරි. නියුක්ලියෝටයිඩයේ තියෙන්නේ ද්විත්වදාම DNA. බහිස්වර්ණ ප්‍රවේණික ද්‍රව්‍ය තිබිය නොහැකිය. බහිස්වර්ණ කියන්නේ අර දැන් මේ ප්‍රාග්නැස්ටිකයන්ගේ නැස්ටියක් නැහැනේ. ඒ හින්දා අර වර්ණ දෙහේ තියෙන ප්‍රදේශයට කියනවා නියුක්ලියෝඩේ කියලා. ඔන්න ඔය නියුක්ලියෝඩේම් පිටත තියෙන DNA වලට කියනවා බහිස්වර්ණ වර්ණ දෙහේ කියලා. නැත්නම් බහිස්වර්ණ ප්‍රවේණික ද්‍රව්‍ය කියලා. ඔය ප්ලාස්මීඩ් එහෙම තියෙන අර නියුක්ලියෝඩේම් පිටත. ඒතර ඔතන කියලා තියෙන්නේ බහිස්වර්ණ දෙහේ ප්‍රවේණික ද්‍රව්‍ය තිබිය නොහැක කියලා නෑ, තියෙන්න පුළුවන්. ඔය ප්ලාස්මීඩ කියන්නේ බහිස්වර්ණ දෙහේ ප්‍රවේණික ද්‍රව්‍ය. එතකොට හරි උත්තරේ ඉදිරිය ගන්න වෙන්නේ දෙවෙනි එක. ඊළඟට DNA ප්‍රතිසංයෝජන තාක්ෂණය සම්බන්ධයෙන් අසත්‍ය වන්නේ. කිසියම් ධාරක සෛලයක් තුළට ඕනෑම ස්වයං ප්‍රතිවලිත ඒකකයක් වාහකයක් ලෙස භාවිතා කළ හැකිය. ඔව්. ප්‍රතිවලිත වෙන්න පුළුවන්. දැන් අපි ඉගෙන ගන්න මේ ප්‍රධාන වාහක වර්ග තුනයි. බැක්ටීරියා ප්ලාස්මීඩ, බැක්ටීරියා භක්ෂක, ඊස්ට් කෘත්‍රිම වර්ණ දෙක. දෙනා විතරයි. ඒ වුණාට ස්වයං ප්‍රතිවලිත කියන්නේ තනිවම ප්‍රතිවලිත වෙන්න පුළුවන්. නැත්නම් ඔරිලක්ෂ තියෙන ඕනෑම DNA නැත්නම් ප්‍රවේණික ද්‍රව්‍යයකට වාහකයක් විදිහට ක්‍රියා කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට අදාළ ජානය ධාරක සෛලයක් ඇතුළට ගෙන යන එක්කෙනෙක් විදිහට ක්‍රියා කරන්න පුළුවන්. හරි. වාහක තුල වාහකයක සඳහා අවශ්‍ය නොවන ජානක් තියෙනවා. ඔව්. වාහකයක දෙන ප්ලාස්මීඩයක් නම් මේ ප්ලාස්මීඩය ඇතුලේ ඒ ප්ලාස්මීඩයේ තියෙන විවිධ ලක්ෂණ තීරණය කරන්න ජානක් තියෙන්න පුළුවන්. ඒවා දැන් අපිට මේ අර ප්‍රතිසංයෝජනය කරන්න ඕනේ වෙන්නේ නැහැ. ඔය වෙලාවට අපි කරන්නේ මෙන්න මේ අනවශ්‍ය ඥාන තියෙන තැන් වලින් කපලා තමයි අර අපිට අවශ්‍ය ඥානෙ මෙතෙන්ට සම්බන්ධ කරන්නේ. හරි. සමහර ප්‍රාග්නැස්ටිකින්ගේ ප්‍රවේණික ද්‍රව්‍ය නැහැ. ඥාන තුවක්කුව මගින් පරිණාමන කාර්යක්ෂමතාවය පරිණාමනයේ කාර්යක්ෂම කරන්න පුළුවන්. ඔව්. ඥාන තුවක්කුවෙන් ධාරක සෛල ඇතුළට විදින්න පුළුවන් පත්තරාමගේ ලෝහ ආලේප කරලා. එතකොට පරිණාමන කාර්යක්ෂමතාවය වැඩි. ප්‍රතිසංයෝජිත ප්ලාස්මීඩය ආසාදන යාන්ත්‍රණයක් මගින් ධාරක සෛලයක් තුළට ඉතා පහසුවෙන් නිවේශනය කළ හැක. ප්ලාස්මීඩ ආසාදන යාන්ත්‍රණයකින් දක්වන්න බෑ, ඇතුල් කරන්න බෑ. ඔය ආසාදන යාන්ත්‍රණය බැක්ටීරියා භක්ෂක වෛරස් වල අර ආසාදන යාන්ත්‍රණය භාවිතා කරලා ධාරක සෛලයක් ඇතුළට DNA යවන එක තමයි කරන්නේ. ඔකට ප්ලාස්මීඩ භාවිතා කරන්න බෑ. අපි ගන්න උතන අපිට අවශ්‍ය ඥානය බැක්ටීරියාවේ මේ බැක්ටීරියා භක්ෂක වෛරසයේ ගෙනෝමයත් එක්ක සම්බන්ධනය කරනවා. ඊට පස්සේ තමයි එයාගේ ආසාදන යාන්ත්‍රණයත් එක්ක එයා අර ප්‍රවේණික ද්‍රව්‍ය ටික යවද්දී සෛලය ඇතුළට දාර ඉබේම අපි හරි. ඊළඟට ඊස්ට් කෘත්‍රිම වර්ණ දේහ විශාල බැවින් ඒවා භාවිතා කරමින් DNA විශාල ප්‍රමාණයක් පිටපත් කළ හැකිය. ඒක සාමාන්‍යයෙන් විශාලයි. ඒ හින්දා වැඩි ජාන ප්‍රමාණයක් ඇතුල් කරන්න පුළුවන්. ඒ වගේම සූනැස්ටික සෛලය ඇතුළට DNA ඇතුල් කරන්නත් උව ගන්න පුළුවන්.
එතකොට වැරදි උත්තරේ විතර ගන්න වෙන්නේ 4. හරි. ඊළඟට බලන්න. STR ජිනෝමයේ තුර විරලයි. නෑ STR කියන්නේ යාන අතර තියෙන අර නැවත රිපීට් වෙන ඒවා. හරි. මෙන්න මේ වගේ AT වගේ ඒවා සමහරවිට 200ක් විතර එක ළඟ තියෙන්න පුළුවන්. හරි. එතකොට මේවා තියෙන්නේ අර යාන නැති තැන්වල. මේවා ගොඩාක් තියෙනවා. හරි. ඔතන තියෙන්නේ ජිනෝමයේ තුල විරල වීම නෙමෙයි ජිනෝමයේ තුල ගොඩක් බහුලව තියෙනවා උවා. හරි. ලාක්ෂණික ඩා සමපාටික පිළියුම් විශාල සංඛ්‍යාවක් තියෙනවා. ඔව්. මේ වගේ එක එක විදිහට එකතු වෙච්ච රිපීට්ස් තියෙන්න පුළුවන්. මේ වගේ ගොඩාක් තියෙන්න පුළුවන්. හරි. පොලිමරේස් නාම ප්‍රතික්‍රියාව කියන්නේ PCR මගින් පහසුවෙන් ප්‍රගුණණය කරන්න පුළුවන්. ඔව්. මේවා අපිට අවශ්‍ය ප්‍රමාණය මදි නැහැ. කියන්නේ අපරාධයක් වගේ තැනක හොයාගන්න නැත්නම් මාතෘත්වයේ පීතෘත්වයේ හොයාගන්න මේ STR ප්‍රමාණය මදි නම් අපිට පුළුවන් PCR එකක් කරලා ඕක ප්‍රමාණයෙන් වැඩි කරන්න. හරි. විශාල ලෙස විචල්්‍ය වෙන බහුරූපීතාවයක් පැවතීම. ඔව් ඒ කියන්නේ මේවා විවිධ වර්ගයේ විදිහට නියුක්ලියෝටයිඩ් එකතු වෙලා විවිධ අනුපාතය වලට කියන්නේ විවිධ සංඛ්‍යා වලින් රිපීට් වෙලා තියෙන්න පුළුවන්. හරි. එතකොට එතන වාසි වන්නේ විදිහට ගන්න වෙන්නේ BCD. හරි. පළවෙනි එක වැරදි. ඊළඟට මෙම ප්‍රශ්නයේ පහස් සඳහන් විස්තරය මත පදනම් වේ. බලන්න. පාරිසරික ගැටලුව වායු දූෂක ද්‍රව්‍ය හා එහි බලපෑම නිවැරදිව දක්වා ඇති පිළිතුර. ගෝලීය උණුසුම ඉහළ යාමට බලපානවා. ඔය සල්ෆර් ඩයොක්සයිඩ් වක්‍රව බලපානවා උතන නේද? සල්ෆර් ඩයොක්සයිඩ් වක්‍රව බලපාන ගෝලීය උණුසුම ඉහළ යාමට ගෝලීය උණුසුම ඉහළ ගියොත් එහෙම කෘමි ගහණය වැඩි වෙන්න පුළුවන්. ඒ කියන්නේ ARZ කියලා එකක් තියෙනවා නම් ගන්න පුළුවන්. ARZ කියලා ගන්න නැහැ නේ. එහෙම නැත්තම් ගන්න පුළුවන් අම්ල වැසි වලට දායක වෙන සල්ෆර් ඩයොක්සයිඩ්. අම්ල වැසි වලින් පාංශු සුද්ධ විනාශ වෙනවා. ඒ කියන්නේ CRY කියලා එකක් තියෙනම් ගන්නත් පුළුවන්. CRY කියලා එකකුත් නැහැ නේ. ඊළඟට ඕසෝන් ස්තරයේ ක්ෂය වීම CFC බලපානවා. ඕසෝන් ස්තරයේ ක්ෂය වෙලා ඔය UV කිරණයෙන් වැටුනොත් එහෙම මුහුදු ප්ලවාංගවල උණුසුම් මුහුදු වල ශාක ප්ලවාංග අඩු වෙන්න පුළුවන්. BPX කියලා එකක් තියෙනවානේ. ඔව් ඒක තමයි ගන්න වෙන්නේ BPX. එතන හරි උත්තර තමයි හරි උත්තර වෙන්නේ ARZ BPX CRY. ඔය තුන් දෙනා තමයි හරි උත්තරේ. මෙයා තමයි ගන්න වෙන උත්තරේ. දෙවෙනි. ඊළඟට ශ්‍රී ලංකාවේ සත්ව හා ශාක හා සත්ව ආරක්ෂණය සඳහා 1937 අංක 2 ආඥා පනත බලාත්මක කිරීමේ වගකීම් දරන ආයතනය වන්නේ. ඔතන එන්නේ මොකද්ද? වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුව. ඊළඟට ජීවාණුහරණ ක්‍රමයට ගැලපෙන ජීවාණුහරණ ද්‍රව්‍ය උපකරණය නිවැරදිව ගලපා ඇති පිළිතුර තෝරන්න. ජීවාණුහරණ ක්‍රමය බලන්න. පෙරහන් පටල ක්‍රමය නෑ පෝෂ්‍යකාර වගේම පෙරහන් පටල ක්‍රමයෙන් ගන්න නෑ. පෙරහන් පටල කියන්නේ පටලයකින් පෙරලා ගන්න එක. ඒකට පෝෂ්‍යකාර ගන්න නෑ. පස්මීකරණය කියන්නේ අර ඔය මිනි පුච්චන්නේ ඒ වගේ පොඩි උඳුනක් තියෙනවා. ඒකෙම පොඩි උඳුනක් තියෙනවා. ඔකට කියන බස්මීකරණ උඳුන කියලා. ඕක ඇතුලේ සාමාන්‍යයෙන් ඔය ආරෝග්‍යශාලා අපද්‍රව්‍ය ඔය වගේ ඒවා ජීවාණුහරණය කරන්න පුළුවන්. ඒක තමයි උත්තරේ ගන්න වෙන්නේ. ඊළඟට පෙට්‍රි දිසි විවෘත අද්දලට අල්ලන්න බෑනේ. එතීඩියම් ඔක්සයිඩ් පළතුරු බෑ.
පළතුරු බෑ. ඊළඟ 36 බලන්න. වෛරස් සම්බන්ධ නිවැරදි ප්‍රකාශය. ගුණණය වීම ගුණණය වීම ජීවීන් තුල මෙන්ම අජීවී ද්‍රව්‍ය තුල සිදුවේ. නෑ. වෛරස් වලට ගුණණය වෙන්න පුළුවන් මොනවා කරද? ජීවීන් තුලදී විතරයි. ප්‍රජනනය කරන්න පුළුවන් ජීවීන් තුලදී විතරයි. DNA හා RNA සහිත මධ්‍ය හරය කැප්සිඩයකින් වට වී ඇත. DNA හෝ RNA තමයි තියෙන්නේ. ওই දෙකෙන් එකක් තමයි තියෙන්නේ. එතකොට ඒක වැරදි. වෛරස් එක තරම මයික්‍රෝමීටර 0.25යි 5යි. නෑ ඔය දීලා තියෙන්නේ මොකද්ද? බැක්ටීරියා වල තරම. හරිද? වෛරස් වල සාමාන්‍ය නැනෝමීටර ගණන් තියෙනවා. හරි. මේක වැරදි එතකොට. ඊළඟට ජීවන චක්‍රයේදී ධාරක සෛල අනිවාර්යයෙන්ම ජාරණයටපත් වේ. නෑ අනිවාර්යයෙන්ම ජාරණයටපත් වේ කිව්වොත් වැරදි. හරි. අනිවාර්ය වෙන්නේ නෑ. ඒ නැති හෙම්බිරිස්සාවක් ඇඳුනම මැරෙන්න ඕනේ මිනිස්සු. බැක්ටීරියා භක්ෂක වෛරස් සම්මිතික ආකාර දෙකම දරයි. ඔව් එතන ඔය අර ප්‍රධාන සම්මිතික ආකාර දෙකම දරන බැක්ටීරියා වෛරස්. ඒ කියන්නේ මෙන්න මෙහෙම කට්ටිය. ඒතර බැක්ටීරියා භක්ෂක. මෙන්න මේ කට්ටිය. මෙයාලගේ තියෙනවා හිසක් තියෙනවා, වලිගයක් තියෙනවා, වලිග තන්තු තියෙනවා. ඔය වගේ. මේ වගේ කැප්සිඩයක් තියෙනවා. මේ කැප්සිඩය ඇතුලේ තියෙනවා ප්‍රවේණික ද්‍රව්‍ය. මෙයා කැප්සිඩය දැන් මේ පොදුවේ මේ විවිධයටම කියනවා හිස කියලා. මෙයා වලිගය, මෙයා වලිග තන්තු. ඒක හරියට. එතකොට උත්තරේ ගන්න ඉන්නේ 5. බහිස්දූලක. බහිස්දූලක කියන්නේ ප්‍රෝටීන මේ නැත්තම් හරිද බලන්න. ඉතිවන්නේ. ලිපොපොලිසැකරයිඩ් මේ ප්‍රෝටීන මේ යෝවා තාපස් ස්ථායි නෙවෙයි තාපස්ථායි. මොකද ප්‍රෝටීන කියන්නේ දුස්වාභාවීකරණය වෙන තාපය හමුවේ. අනිත් තාපය හමුව විනාශ වෙනවා. ඒකෝට ඒක වැරදි. ග්‍රෑම් රින බැක්ටීරියා මගින් පමණක් නිපදවයි. නෑ. බහිස්දූලක වැඩිපුර නිපදවන්නේ ග්‍රෑම් ධන බැක්ටීරියා. අර සුළු වශයෙන් ග්‍රෑම් රින බැක්ටීරියා නිපදවනවා. බැක්ටීරියා සෛල මිය ගියොත් බොහොමයක් එන්සයිම ලෙස ක්‍රියා කරයි. ඔව් මම කිය බොහොමයක් නෙමෙයි නැත්නම් එන්සයිම් විදිහට තමයි ක්‍රියා කරන්නේ. බැක්ටීරියා සෛල මිය යාමත් සමග දූලක නිදහස් වේ. නෑ. ඔය දූලක දෙන්නේ ඒගොල්ලෝ වර්ධනය වෙද්දි දූලක නිදහස් කරනවා නැත්නම් පරිවෘත්තීය ක්‍රියාවලදී දෙහෙන් පිට කරන බහිස්සෛලීය ද්‍රව්‍ය විදිහට එන්සයිම් පිට කරනවා. එතන මිය යන්න ඕනේ නෑ එතන. හරි දූලක නිදහස් වෙන. එතකොට නිවැරදි එක විතර ගන්න වෙන්නේ 4 වෙනි එක. ඊළඟට පානීය ජල තුඟ බව පරීක්ෂා කිරීමට උදාහරණ ශූචක සුද්ධ ජීවියෙක් කියන්නේ මොකද්ද? එස්චෙරිචියා කොලයි. නැත්නම් කොලිෆෝම් බැක්ටීරියා. ඊළඟට ඝන අපද්‍රව්‍ය කළමනාකරණය සඳහා භාවිත වන සනීපාරක්ෂක භූපිරවුම් ක්‍රියාවලිය සිදු කරනු ලබන පියවරක් වන්නේ. හරි. සනීපාරක්ෂක භූපිරවුම් මේදි කරන්නේ ඔය ඝන අපද්‍රව්‍ය කියන්නේ නාගරික ඝන අපද්‍රව්‍ය අරන් ගිහිල්ලා සුසංහිත වස්තුරලා ඒගොල්ලන්ගේ ජීර්ණ ක්‍රියාවලිය මගින් ඒවා ජීර්ණ වෙන සලක්ෂනවා. ජෛව විද්‍යාත්මක නැත් රසායනික ජීව විද්‍යාත්මක ක්‍රියාවලිය දෙකම ඔස්සේ ජීර්ණ වෙන සලක්ෂනවා. ඝන අපද්‍රව්‍ය කොන්ක්‍රීට් සමග මිශ්‍ර කර සුසංහිතව ඇසිරීම. කොන්ක්‍රීට් සමග මිශ්‍ර කරන්නේ සාමාන්‍ය විදිහට අසුරනවා. ජීව විද්‍යාත්මක ක්‍රියාවලිය මගින් පමණක් වියෝජනයේ සැලැස්වීම. නෑ ජීව විද්‍යාත්මක ක්‍රියාවලිය විතරක් නෙමෙයි උතන රසායනික ක්‍රියාවලියත් යොදා ගන්නවා. මෙතනොජෙනික් බැක්ටීරියා කියන්නේ මීතේන් පිට කරන බැක්ටීරියා. මීතේන් ශ්වසනය කළ මීතේන් පිට කරන බැක්ටීරියා භාවිතා කිරීම. ඔව් ඒකේ වැරද්දක් නැහැ. ඒක ගන්න පුළුවන්. වරින් වර අපද්‍රව්‍ය වාතනය කිරීම කරන්නේ ආයනයේදී පිටවන O2 හා CO2 වෙන වෙනම රැස්වීමට ඉඩ සැලසීම. නෑ එහෙම කරන්නේත් නෑ. 3 තමයි ගන්න වෙන උත්තරේ. ඊළඟට පහත වගන්ති අතරින් ජලජීවී වගාව පිළිබඳ නිවැරදි වන්නේ. ඕකේ හරි උත්තරේ විදිහට ගන්න වෙන්නේ මොකද්ද?
4වෙනි උත්තරේ නේද? කරමල් හා චර්ම ප්‍රදාහයේ විසිතුරු මිදුන බැක්ටීරියා මගින් ඇති වෙන රෝගයක්. ඔව් ඒක තමයි ගන්න වෙන්නේ. හරි. ඊළඟට බලන්න 42. පහත ප්‍රකාශය තුළින් නිවැරදි ප්‍රතිචාරය. සෙල්සියස් අංශක 35 දී C4 ශාකවල ප්‍රභා සංශ්ලේෂණ කාර්යක්ෂමතාවය 150කින් වැඩි වෙයි. ඔය දැන් අපි කියන්නේ C3 ශාකවල 150කින් අඩුයි. මොකද PGAත් එක්ක වෙන ඵලයක් හැදෙන හින්දා. එයා කෙලින්ම අර G3P හදන්නේ කාබන් ඩයොක්සයිඩ් මේ ග්ලූකෝස් වල කාබෝහයිඩ්‍රේට් වල පූර්ව ගාණු හදන්නේ. හරිද? C3 ශාකවල 150කින් වැඩි ඊට සාපේක්ෂව C4 ශාකවල 150කින් වැඩි. C3 ශාකවල 150කින් අඩුයි ඊට සාපේක්ෂව C4 ශාකවල මොකද වෙන්නේ 150කින් කියලා ගන්න පුළුවන්. වැරද්දක් නැහැ. හරි. එතකොට මේ උත්තරේ හරි. ඊළඟට කියනවා එකම රසායනික ක්‍රියාවලියක් කෙරෙහි සාධක වැඩි ගණනක් බලපාන විට අඩුවෙන්ම ලැබෙන සාධකයේ මත එම ක්‍රියාවලියේ ශීඝ්‍රතාවය නිර්ණය කරයි. ඔව් පොඩ්ඩක් හිතලා බලන්න මෙහෙම. දැන් ප්‍රභා සංශ්ලේෂණය ගත්තොත් එම් ප්‍රභා සංශ්ලේෂණයට ආලෝක තීව්‍රතාවය බලපානවා. උෂ්ණත්වය බලපානවා. කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය බලපානවා. තුනම බලපාන ප්‍රභා සංශ්ලේෂණයට. හිතන්න කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණයයි ආලෝක තීව්‍රතාවය කියන දෙකම හොඳට තියෙනවා. හරිද? එනේ ඒක ප්‍රමාණවත් තරමට වඩා ඔන්න ප්‍රමාණවත් තරම් තියෙනවා කියලා හිතන්නකෝ. ඒ මත රඳා පවතින්නේ ප්‍රභා සංශ්ලේෂණ ශීඝ්‍රතාවය. අර දෙක හොඳින් තියෙන හින්දා ඒක අමතක කරලා ප්‍රභා සංශ්ලේෂණ ශීඝ්‍රතාවය රඳා පවතින්නේ මත. එතන උෂ්ණත්වය අඩු වෙලා අනිත් සාධක දෙක හොඳට තියෙනවා නම් අර අඩුවෙන් තියෙන සාධකයේ මත තමයි. ඒ කියන්නේ උෂ්ණත්වය අඩුයි නම් අර දෙක කොච්චර වැඩි වුණත් වැඩක් නැහැ. උෂ්ණත්වය අඩු හින්දා ප්‍රභා සංශ්ලේෂණ ශීඝ්‍රතාවයත් අඩු වෙනවා. තේරෙනවද? එන්න ඒ අදහස තමයි උතන තියෙන්නේ. හරි. එකම රසායනික ක්‍රියාවලියක් කෙරෙහි සාධක වැඩි ගණනක් බලපාන. එකට වඩා වැඩි බලපානවා නම් අඩුවෙන්ම ලැබෙන සාධකයෙන් මත ATP සාධකයෙන් මත ක්‍රියාවලියේ ශීඝ්‍රතාවය නිර්ණය කරනවා. ඕක හරි. කැල්වින් චක්‍රයේ සිදුවන ඔක්සිකරණ ක්‍රියාවලියේදී ආලෝක ප්‍රතික්‍රියාවෙන් ඉපදුව NADPH හා ATP ආයනවා. කැල්වින් චක්‍රයේ ඔක්සිකරණයක් වෙන්නේ නැහැ, ඔක්සිහරණයක් තමයි වෙන්නේ. හරි. ඒක වැරදි එතකොට. ප්‍රභා සංශ්ලේෂණයේ රේඛීය ඉලෙක්ට්‍රෝන ගලණය සඳහා ප්‍රභා පද්ධති 1 හා 2 උද්දීපනය වී ADP pH O2 ඔය රේඛීය ඉලෙක්ට්‍රෝන ගලණයේදී ඔය දේවල් තුනම ATP හැදෙනවා. ATP හැදෙන්නේ කොහෙද? අර PS2 වල ඉඳන් ද්විතීක ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහක ශ්‍රේණියක් ඔස්සේ PS1 වල ඉලෙක්ට්‍රෝන එද්දී NADPH හැදෙන්නේ කොහෙද? S1 වලින් යන ද්විතීක ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහක ශ්‍රේණිය ඔස්සේ යද්දි තමයි NADPH හැදෙන්නේ. ඊට අමතරව PS2 ගාවදී ජල විච්ඡේදනය වෙලා ජලයේ ප්‍රභාව ඔක්සිජන් පිට වෙනවා. හරි. ඒක හරි. පත්‍ර මධ්‍යසෛල හරතල පංජරය තුල PEP මගින් CO2 කාර්යක්ෂම ලෙස අවශෝෂණය කරයි. නෑ. පත්‍ර මධ්‍යසෛල හැම වෙලෙම හැඩ ගැහිලා ඉන්නේ ප්‍රතික්‍රියාව සිද්ධ කරයි. හරි. ආලෝක ප්‍රතික්‍රියා සිද්ධ කරනවා කියන්නේ අර ඔක්සිජන් පිටවීම වැඩි. එහෙනම් CO2 අඩුවෙන් ලබා ගන්න තමයි පුළුවන් තරම් පත්‍ර මධ්‍යසෛල ඉන්න PEP නෑ. හරි. ඔය කතන්දරේ වැරදි ඒකට. 41කට ගන්න වෙන්නේ 1. හරි. ඊළඟට 42 ස්වභාවික වර්ණවාදයේ සම්බන්ධයෙන් නිවැරදි එක අහනවා. ගහණයක් තුල එක් විශේෂයකට අයත් සමාජිකයින් අතර ප්‍රවේණික විවිධත්වයක් හැකියි. ඔව් ස්වභාවික වර්ණවාදයේ ඔක් කියවෙනවා. හරිද? එකම විශේෂයේ සමාජිකයින් තුල වුණත් හරිද එකිනෙකට ප්‍රභේදන තියෙන්න පුළුවන්. ප්‍රවේණික විවිධත්වයක් කියන්නේ ඒකයි උතන. හරි. ඊළඟට මෙන්ඩලීය ප්‍රවේණිය හා ගහන ප්‍රවේණිය පිළිබඳ දැනුම යන ඒවායේ සමෝදානයක් ලෙස ස්වභාවික වර්ණවාදී ඉදිරිපත් වී ඇත. නෑ ඔය මෙන්ඩලීය ප්‍රවේණියයි ගහන ප්‍රවේණියයි කියන දෙක සමෝදානය කරලා ඉදිරිපත් කරේ මොකද්ද? නව ඩාවින් වාදය. තේනවද? ඒක ස්වභාවික වර්ණවාදය ඉදිරිපත් කරන්න ගත්ත එකක් නෙමෙයි. පැවැත්මට හා ප්‍රජනනයට හිතකර ප්‍රභේදන නිසා ගහනයක වාසිදායක ලක්ෂණ ක්‍රමයෙන් වැඩිවීමක් සිදු විය හැකියි.
ඔව්. ඔක ඔය වාසිදායක ලක්ෂණයක්. හරිද? මේ භෞතික තත්ත්වවලට හා පීඩාකාරී තත්ත්වවලට ඔරොත්තු දීම ජීවීන්ගේ පැවැත්මට හා ප්‍රජනනයට වාසිසහගත ලක්ෂණයක්. ඔය එකත් හරි. හරි. ඊළඟට අධික සංසේචන සම්භාවිතාව හා අධිජනන හැකියාව. මට අවාසිදායක නෙමෙයි එතන වාසිදායක විදිහට තමයි ගන්න වෙන්නේ. හරි. වාසිදායක තමයි ගන්න වෙන්නේ. එතකොට උත්තරේ ගන්න වෙන්නේ ACD. ඊළඟට ශාක වර්ධක ද්‍රව්‍ය හා අදාළ කෘත්‍ය නිවැරදිව ගලපා ඇත්තේ. කඳ දික්වීම උත්තේජනය ඔක්සිජන මගිනුත් කරනවා, ගිබරලින් මගුත් කරනවා, දෙකෙන්ම කරනවා. ඒක හරි. පත්ත වෘද්ධතාව දිරිගැන්වීම ඇබ්සික් අම්ල එතිලීන් දෙකෙන්ම කරනවා. ඒකත් හරි. බීජ ප්‍රරෝහණයේ උත්තේජනය ගිබරලින් වලින් කරනවා, එතිලීන් වලින් කරන්නේ. එතන බීජ ප්‍රරෝහණයේ උත්තේජනය කරන්නේ ගිබරලින් වල සයිටෝකයිනින් වලින්. ඒක වැරදි. එතකොට පත්‍ර ඡේදනය ඔක්සිජන් නැතිලින ඔය දෙක ගන්න පුළුවන්. සනාල පටක විභේදනයේ දිරිගැන්වීම ඔක්සිජන් නෑ. ඒක ගන්න බෑ. හරි. ගන්න පුළුවන් උත්තරේනේ ABD. පාරිසරික ආතතිය සඳහා ශාක දක්වන ප්‍රතිචාරය පිළිබඳ නිවැරදි වන්නේ. නියං ආතතිය ඇබ්සිසික් අම්ලයේ නිදහස් වීම නිසා පුටිකා වැසීම ඒක හරි. ශීත ආතතිය ප්ලාස්මා පටලයේ ලිපිඩ සංයුති වෙනස් වීම ඔව් ඒකත් ගන්න පුළුවන්. ශීත ආතතිය සයිටෝසොලයේ අඩංගු ද්‍රව්‍ය ප්‍රමාණය අඩු කිරීම. ඔව් ඒකත් ශීත ආතතිය නිදර්ශනයක්. ලවණ ආතතිය සයිටෝසොලයේ තුල ජල විභවය වඩාත් ඍණ ලෙස පවත්වා ගැනීම. ඔව් ඒකෙත් වැරද්දක් නැන්නේ. ලවණ අවශෝෂණය කරගන්න දැන් සාමාන්‍ය පාංශු ජලයට වඩා ඔය කඩුලාන පරිසරයේ වගේ ලවණ සාන්ද්‍රණය ගොඩක් වැඩි. ඒ කියන්නේ ජල විභවය ගොඩක් අක්‍රියව ලබා ගන්න නම් එහෙනම් පාංශු ද්‍රාවණයේ ජල විභවයටත් වඩා සෛල මුල් කරන්න ඕන. ඔය හින්දා ගොඩක් ලවණ ලබා ගන්න. හරි. ඔය හින්දා තමයි අර අතිරේක ලවණ පිට කරන ලවණ ග්‍රන්ථියෙන් පිටලා තියෙන්නේ. ජෛව ආතති වල්කය හා චේදස්තරේ සැදී. ඔය එකත් හරිනේ. උත්තර පහම ගන්න පුළුවන් එක. තුරිත ආහාර ප්‍රකාශය නිවැරදි වේද? ආහාරයෙන් ඇති තන්තු මගින් ආහාර රුචිය වැඩි කරනවා. ඔය එක හරි. ජලය ආහාරයේ අඩංගු විය යුතු අත්‍යවශ්‍ය පෝෂකයක්. අත්‍යවශ්‍ය පෝෂකයක් නෙමෙයි ජලය කියන්නේ. ආහාරයේ තයමින් ඌන වීම මගින් දුර්වල සමායෝජන ඇති වෙනවා. තයමින් නැති වුනහම දුර්වල දේහය තුල ප්‍රෝටීන නිපදවීම වැදගත් වෙන අත්‍යවශ්‍ය අමයිනෝ ආම්ල වර්ග 8කි. අත්‍යවශ්‍ය අමයිනෝ ආම්ල කියන්නේ ඒවා දේහය තුල නිපදවා ගන්න බෑ. හරිද? සම්පූර්ණ අමයිනෝ ආම්ල 20ක් තියෙනවා. ඕකෙන් 8ක් අත්‍යවශ්‍යයි. ඒ කියන්නේ ඒවා අපි අනිවාර්යෙන් පිටින් ආහාර වලින් ගන්න ඕන. දේහය තුල නිපදවා ගන්න බෑ. ඊළඟට අත්‍යවශ්‍ය නොවන මේදම්ලා ආහාර මගින් ලබාගත යුතුය. නෑ අත්‍යවශ්‍ය නොවන ඒවා ආහාර වලින් ගන්න ඕනේ නෑ. නිපදවන්න පුළුවන්. හරි අත්‍යවශ්‍ය නොවන ඇමයිනෝල ආහාර මගින් ලබා ගන්න යුතුය කියන එක වැරදි එතකොට. හරි. උත්තරේ ගන්න වෙන්නේ 1. 46 ඊළඟ බලන්න. සත්ත්ව පටක සම්බන්ධයෙන් සත්‍ය ප්‍රකාශය. මිනිස් දේහය තුළ වඩාත් බහුලව පවතින පටකයේ සම්බන්ධක පටකයයි. හරි බහුලවම තියෙන්නේ සම්බන්ධක පටකය. අස්ථි පූරකයේ සෑදී ඇති කොන්ඩ්‍රියෝටින් නෑ. කොන්ඩ්‍රොයිටින් සල්ෆේට් වලින් හැදලා තියෙන කාර්ටිලේජ් පූරකය. හරි. කොන්ඩ්‍රොයිටින් සල්ෆේට් වලින් හැදලා තියෙන කාර්ටිලේජ් පූරකය අස්ථි පූරකයේ හැදලා තියෙන්නේ කොලජන් ඊට පස්සේ ආයන වර්ග නැත්නම් khනිජ වර්ග වලින්. කොලජන් තන්තුයි khනිජ වර්ග වලින්.
රුධිරයේ සම්බන්ධක පටකයක් වන නිසා සෑම විටම තන්තු දරන නෑ. රුධිරයේ තන්තු ඇති වෙන්නේ රුධිර කැටි ගැසීමකදී විතරයි. හරි. රුධිර කැටි ගැහෙද්දී විතරයි තන්තු ඇති වෙන්නේ. අනිත් වෙලාවට තන්තු එළම විලිකිත පේශී බහුනෂ්ටිකය. විලිකිත පේශී වර්ග දෙකක් තියෙනවා. සිනිඳු පේශී වල අනිත් දෙන්න. ඒ කියන්නේ කංකාප පේශී. ඔය දෙන්නගෙන් දැන් කියන්නේ මොකද්ද? බහුනෂ්ටික වෙන්නේ විතරයි. හෘද පේශී විලිකිතයි. හැබැයි ඒක වැරදි. නියුරෝන වල පැවැත්ම සඳහා නියුරෝග්ලිය අවශ්‍ය වේ. ඔව් ඒක හරි. ඔය නියුරෝග්ලියා වලින් තමයි ස්නායු ආවරණය කරන්නේ, ඒවට පෝෂණය සපයන්නේ. හරි, ඒ ක්‍රියාවලිය ඔක්කොම කරන්නේ නියුරෝග්ලියා වලින්. එතකොට ඒ හා ඊ නේද? මානව කශේරුවේ වක්‍ර පිළිබඳ පහත කිනම් ප්‍රකාශය නිවැරදිද? ග්‍රයිවී හා උරස් වක්‍ර ද්විතීක වක්‍ර වේ. ග්‍රයිවී වක්‍රය ද්විතීක වක්‍රයක්. හැබැයි උරස් වක්‍රය කියන්නේ මොකද්ද? ප්‍රාථමික වක්‍රය. සුජීරියව පවත්වා ගැනීමට ග්‍රයිවී හා කටී වක්‍ර පමණක් දායක වේ. හරිද? සුජීරියව පවත්වා ගන්න සමස්තයක් විතර බැලුවොත් එimhe දේහය හැමතැනම දායක වෙනවා. පහළ ගාත්‍රාවේ ඔක්කොම දායක වෙනවානේ. සුජීරියව පවත්වා ගන්න දේහය සුජුව පවත්වා ගන්න ප්‍රධාන වශයෙන් දායක වෙන්නේ උතන කටී වක්‍රය. හරි. අර දෙවන දීතික වක්‍රය කියලා අපි කියනවා. කටී වක්‍රයේ පූර්ව අවතලය. පූර්ව උත්තලය. ඔය කටී වක්‍රය කියන්නේ ද්විතීක වක්‍රයක්. සාමාන්‍යයෙන් දරුවා ඉපදෙද්දී එක වක්‍රයයි තියෙන්නේ මේ වගේ. කටී වක්‍රය හැදෙද්දී මේ වගේ මේ මෙතන තියෙන කටී වක්‍රය. හරි. පූර්ව උත්තරයි. මේ ළමයාගේ ඉස්සරහා නම් පූර්ව උත්තර වක්‍රය. ඒක හරි. උපතේදී පවතින්නේ ප්‍රාථමික වක්‍ර පමණයි. ඔව්. මේ පූර්ව අවතලයේ වඩ කියනවා ප්‍රාථමික වක්‍ර කියලා. මේවා විතරයි උපතේදී තියෙන්නේ. ඒක හරි. පළමු ද්විතීක වක්‍රය කටී වක්‍රයයි. නෑ පළමු ද්විතීක වක්‍රය මොකද්ද? ග්‍රයිවී වක්‍රයනේ. මාස 3ක් විතර යද්දී එන්නේ ග්‍රයිවී වක්‍රය. C හා D කියන්නේ 4 තමයි උත්තරේ ගන්න වෙන්නේ. නොඇලෙනු කම්පෙති සහිත කාන්තාවකට හා පුරුෂයෙකුට දා උපදින දරුවන් අතරින් එක් දරුවෙකු පමණක් ඇලෙනු කම්පෙති දරේ. කියන්නේ 4න් එකක් කම්පෙති කරනවා. කන්නේ සත්‍ය. හරි. ඔය කියන්නේ මෙහෙම එකන්නේ. හරි. මම මෙහෙම ගත්තොත් එහෙම. හරි. මෙන්න මෙහෙම කෙනෙක්. මෙයා ගැන තමයි ඔය කියන්නේ. හරි. මෙයා තමයි ඇලුණු කම්පෙත් දරන්නේ. බලන්න. මෙහි පරම්පරාවේ ජනකයින් දෙදෙනාම මෙම ලක්ෂණ සහ විෂම යෝගී වේ. ඔව් නෙමෙයි. මෙයත් විෂම යෝගී, මෙයත් විෂම. පළමුවන පරම්පරාවේදී ඇලුණු කම්පෙන් සහිත දරුවෙකු ලැබීමේ සම්භාවිතාවය 4න් 1. ඔව් නෙමෙයි. මේ තුන් දෙනාටම නොඇල් කියන්නේ ඇලුණු කම්පෙන් සහිත දරුවෙකු ලැබීමේ සම්භාවිතාවය 4න් 1යි. 4න් 1යි. ඒක හරි. පළමු ඇලුණු කම්පෙත් සහිත ඇලීලය එම දරුවාට ලැබෙන්නේ මවගෙන් පමණි. නෑ නෙමෙයි. පියා ගාවත් තියෙනවා ඇලීලයක්. මව ගාවත් තියෙනවා. මේ දෙන්නගේ දෙක තමයි එන්නේ මෙතනට දරුවට. ඒක වැරදි එතකොට. පළමුවන පරම්පරාවේදී මෙම ලක්ෂණයේ අදාළ රූපානුදර්ශ දෙකක් පමණක් ලැබේ. ඔව් නෙමෙයි. මේ කට්ටියගේ ඇලිලා නැහැ. මේ කට්ටියගේ ඇලිලා නැහැ. මෙයාගේ ඇලිලා. හරි. රූපානුදර්ශ දෙකයි. ඇලුණු සහ නොඇලුණු. ඒක හරි. පළමුවන පරම්පරාවේ ජනක පුරුෂයා මේ ලක්ෂණය සඳහා සමයුක්මක වේ. නෑ නෙමෙයි. මෙයා විෂම යුක්මක. හරි. ඊට උත්තරේ විතර ගන්න වෙන්නේ A B D නේ. 1.
ජෛව විද්‍යාත්මක විවිධත්ව ප්‍රධාන අරමුණු වන්නේ. ඔය කියන්නේ අර 92 දී ඉදිරිපත් කරපු CBD කියන සම්මුතිය ගැන. ජෛව විවිධත්ව සංරක්ෂණ ඒක හරියි. ජෛව විවිධත්ව සංඝටකවල තිරසාර භාවිතය කියන එකත් ජෛව විවිධත්ව සංඝටකවල අන්තර්ජාතික වෙළඳාම නෑ. ඒක ගන්න බෑ. ප්‍රවේණික සම්පත් නිසා ලැබෙන ප්‍රතිලාභ සාධාරණ හා සමානාත්මතාවයෙන් යුතුව බෙදා දීම. ඔව්. ඒක අරමුණක්. තෙත්බිම් සංරක්ෂණය නෑ. තෙත්බිම් සංරක්ෂණයට ගන්නේ නැම්සාන් සම්මුතිය. එතකොට ඒක අරමුණු වෙන්නේ ABD. ඒත් එක ගන්න වෙනවා. මූලික සෛල පිළිබඳ සත්‍ය වන්නේ. මූලික සෛල මානව බ්ලාස්ට් කෝෂ්ඨය තුල පවතී. ඔව්. අපි ඔය බ්ලාස්ට් කෝෂ්ඨයෙන් ගන්න මම අර යුක්තාණු විභේදනය වෙලා මුරුලාව හැදෙනවා. මුරුලාවෙන් බ්ලාස්ට් කෝෂ්ඨය හැදෙනවා. ඔය බ්ලාස්ට් කෝෂ්ඨයේ තියෙනවා ඇතුළු සෛල පිඬ කියලා සෛල මේ ස්කන්ධය. ඔන්න ඔය සෛල ස්කන්ධයෙන් ගන්න ඒවට තමයි කියන්නේ කලල මූලික සෛල කියන්නේ. ඔන්න ඔය කලල මූලික සෛල බ්ලාස්ට් කෝෂ්ඨයේ තියෙනවා එතකොට. ඒක හරි. මූලික සෛල කෘත්‍රිම රෝපණ මාධ්‍යයක් තුළ වගා කළ නොහැකි. නෑ කෘත්‍රිමව තමයි වගා කරන්නේ කොහොමද? ඇතැම් මූලික සෛල වලට වෙනස් ඕනෑම සෛල වර්ගයක් බවට විභේදනය විය හැක. ඔව්. කලල මූලික සෛල පුළුවන්. ඒ කියන්නේ ඒවා කිසිම දෙයකට විභේදනය වෙලා පුළුවන්. අග්නයාශේධිකරණ කෘත්‍ය කරන්න පුළුවන්. අක්මාවේදී සෛල කරන කෘත්‍ය කරන්න පුළුවන්. හෘදේධිකරණ කෘත්‍ය කරන්න පුළුවන්. ඔය ඕනම එකක් ඕනම කෘත්‍යයක් කරන්න පුළුවන්. හරි අපිට විභේදනය කරන්න පුළුවන් අපිට අවශ්‍ය කෘත්‍ය කරන්න. මානව ශ්‍රෝණි අස්ථියේ ඇටමිදුළු වලින් මූලික සෛල වෙන් කරගන්න පුළුවන්. ඔව් ඒක හරි. මධ්‍ය ස්නායු පද්ධතිය සඳහා මූලික සෛල ලෙස නියුරෝන භාවිතා කළ හැක. නෑ, උතන සාමාන්‍යයෙන් ගන්නේ ස්නායු මූලික සෛල. ඒක ගන්න බෑ ඒක. උත්තරේ විතර ගන්න වෙන්නේ ACD දෙවෙනි උත්තරේ. හරි. එහෙනම් ලකුණු දාන්න.